Unlimited History. අපේ ජාතික කතාව. අයිබෝන් සුපුරුදු ලෙසින්ම සඳුදා දිනේ අපේ Unlimited History වැඩසටහන පටන් ගන්නකම් බලන් ඉන්න අපේ රසික ශ්‍රාවක විද්වත් සහෘදයන් හැම කෙනාම යලි යලිත් අයිබෝන් කියලා පිළිගන්නවා. ඔබ දන්නවා අපි මේ දිනවල අපේ වැඩසටහන ගියවර අපි ගෙනාවෙත් මොනරාගල ප්‍රදේශයේ සිට විශේෂයෙන් මහාචාර්ය රාජ් සෝමදේවයන් අපේ ප්‍රමුඛ සම්පත්දායකයා එතුමාගේ ගෝල පරම්පරාවත් එක්ක මොනරාගල එහෙම නැත්නම් රුහුණු රටේ අතීත උරුමය හෙළයන්ගේ අතීතයේ උරුමය සොයා යාමේ විශේෂ වැඩපිළිවෙලක යෙදিলা ඉන්න මට්ටමේ තමයි අපි එතුමාව මුණ ගැහෙන්න මොනරාගල ගිහින් එතුමත් එක්ක මේ සාකච්ඡා මණ්ඩපය එහි මොනරාගල ප්‍රදේශයේ අපි විශේෂ පටිගත කිරීම විදිහට රැගෙන ආවේ. ඉතින් ඔබ දන්නවා ගිය සතියේ අපි ඔබ බොහෝ දෙනෙක් මහාචාර්ය සෝමදේවයන්ගෙන් ඉල්ලා සිටි පාර්ලිමේන්තු මන්ත්‍රී විග්නේශ්වරන් මහත්මයා පිළිබඳව එතුමා මතු කරපු සිංහල භාෂාව සහ දෙමළ භාෂාව පිළිබඳව කාරණයට පාර්ලිමේන්තුවේදී මතු කරපු මහාචාර්යතුමා ඉතාමත් විද්වත් පිළිතුරක් ලබා දුන්නා. පහුගිය සතියේ ඒක ඉතාමත් උණුසුම් ප්‍රවෘත්තියක් විදියට මුද්‍රිත මාධ්‍යයේත් විද්‍යුත් මාධ්‍යවලත් අපි දැක්ක පළ වෙලා තියෙනවා. ඉතින් මේ කාරණා සියල්ලම එක්ක අපිට මං හිතන්නේ අපි මොනරාගල ඇවිල්ලා කරන්න ඕන කාරණේ අමතක වුණාද කියලා හිතෙනවා. සමහර මේ එහෙම් මෙහෙන් එන මිසයිල් ප්‍රහාර වලට මූණ දෙන්න ගියාම ඒවට උත්තර දෙන්න ගියාම සමහර ලාවට අපි ආපු වැඩේ අමතක වෙනවා. ඒවට උත්තර නොදී ඉන්නත් බෑනේ සර්. මගහරින්නත් බෑනේ ඒක. මගහරින්නත් බෑනේ සර්. ඉතින් කොහොම හරි දැන් අපි මේ ඉන්න තැන හරි අපූර්ව තැනක්. මේ තමයි මොනරාගල සහ මේ ප්‍රදේශයේ ජන ජීවිතය. අපි ඉන්නේ ගහක පැලක් උඩ. ඇත්තටම මං හිතන්නේ එක අඩි 25ක් විතර උස මේ රංගන මොකද්ද මේ ගහ රංගන මයිල ගහක් නේද? මයිල ගහක මේ හදපු එක 10 දෙනෙක්ට විතර ඉන්න පුළුවන් හේනක තියෙන පැලක ඉඳන් මේ අපි නිකන් අතීතයට ගියා වගේ මේ පැලේ ඉන්නකොට දැනෙනවා. මං හිතන්නේ ඉතිහාසයේ උරුමය පිළිබඳව හොඳ සාකච්ඡාවක් දියත් කරන්න පුළුවන් හොඳ වේදිකාවක් කියලා මට හිතෙනවා. මේ පැල ගැන කියනවා නම් තල්ලාතු සෙවිලි කරපු පුවක් පටි යොදා නිපදවපු පැලක් උයන කියන භාණ්ඩ කීපයකුත් තියෙනවා. පුඩි ඩෝල් කීයකුත් තියෙනවා. අපි පුළුවන් වුණොත් පොඩ්ඩකින් ගහලා පෙන්නන්නම්. හරිම අර ඉස්සර පැල් කවි කියාගෙන හිටියා වගේ රාත්‍රිය ගෙවා දමන්න වනසීවුපාවුන්ගෙන් තමන්ගේ භවභෝග ආරක්ෂා කරන්න මේ හේනේ තියෙන්නේ අපි දැක්ක කොමඩු දාලා තියෙනවා. ඉතින් හරි අපූර්ව පැලක් මේ ගහ මයිල ගහ පල්ලේ පුංචි පොකුණක් වගේ හදලා තියෙනවා. ඒකේ තාරාව ඇති කරනවා. ඉතින් හරිම ලස්සන සුන්දර තැනක්. මේ හරියස අපි මොනරාගලින් නගරයෙන් මම හිතන්නේ කිලෝමීටර් 15ක් විතර ඇතුලේ. කිලෝමීටර් 15ක් විතර අපි පොතුවිල් පාරේ ආවම අපි දැන් මේ ඉන්නේ ගලබැද්දයි දොඹගහ වෙලයි අතර තිබෙන ස්ථානයක මේ ගැමියෙකුට අයිති හේනක. ඔව්. මේ හේනේ ඉන්න අපිට මගසලසුම් කියලා දුන්නේ අපේ පන්සලේ ලොකු හාමුදුරුවෝ. උන්වහන්සේ මේ වෙල්ලස්සේ හඬත් එක්ක මේ හරියට වැඩ කරනවා. මේ සර් අපි හාමුදුරුවෝ මේ ගැන කියන කතාව අහලා ඉමුද? අහලා සාකච්ඡාවට එමු. ඔව් මම හිතන්නේ ඒක අපේ වැඩසටහනට පූර්විකාවක් වෙයි. තෙරුවන් සරණයි. ඌව වෙල්ලස්සේ ජීවත් වෙන අපි අපේ ඌව වෙල්ලස්සේ ඉතිහාසය පිළිබඳව මේ වන විට ඓතිහාසික වශයෙන් සොයාගෙන තියෙන කරුණු පිළිබඳව අපි යම් සෑහීමකට පත් වෙන්නේ නැහැ. මොකද ඊට එහා ගිය ලොකු ඉතිහාසයක් තියෙනවා කියන එකට අපිට යම් විශ්වාසයක් තියෙනවා. ඒ නිසා වෙල්ලස්සේ හඬ කියන සංවිධානය සමග එකතු වෙලා ඇත්තටමයි බලාපොරොත්තු වෙන්නේ අපි නොදන්නා සහ යට වෙලා තියෙන මේ ඉතිහාසය පිළිබඳව යම් ඉඟියක් හෝ සාක්ෂියක් හොයා ගැනීම. ඒ අනුව වෙල්ලස්සේ හඬ සංවිධානය සමග එකතු වෙලා අපේ මහාචාර්ය රාජ් සෝමදේව මැතිතුමන් එතුමාගේ පූර්ණ උපදේශකත්වයේ යටතේ එතුමාගේ පූර්ණ මැදිහත් වීමේ යටතේ මේ වෙල්ලස්සේ කැරා වෙලා තියෙන වල් වැදලා තියෙන මේ පරිසරය තුල තියෙන සැඟවිලා තියෙන ඉතිහාසය හොයාගන්න අපි උත්සාහ කරන්නේ ඒ නිසා. ඉතින් ඒ අනුව අපි ගිය මාසේ ඉඳන් අපේ මහාචාර්ය රාජ් සෝමදේව මහතා සමග මේ වනදුර්ගවල කැලෑවල මහා යාල අබේ භූමිය කූමන වැනි මහා විශාල කැලෑවල පවා තිබෙන
සංගවලා තිබෙන ඉතිහාසය පිළිබඳව අපි සොයාගෙන ගියා. ඉතින් ඒ අනුව එතුමාගේ කරුණු දැක්වීම අනුව අපිට බොහෝ කරුණු කාරණා මේ කාලය තුළ හොයාගන්න පුළුවන් වුණා. හුඟක් වැහිලා තියෙන රුහුණේ ඉතිහාසය, වෙල්ලස්සේ ඉතිහාසය මම හිතන්නේ ඉතාමත් ගැඹීර කරුණු කාරණා එක්ක සෙල්ලිපි අභිලේඛන හැමෝම අපිට හොයාගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා වෙල්ලස්සේ හඬ සංවිධානය සමග එකතු වෙලා මේ වැහිලා තියෙන ඉතිහාසය නැවතත් රුහුණේ මිනිස්සුන්ට දායාද කරන්න අවශ්‍ය කරන පියවර ගන්න අපේ රාජ් සෝමදේව මහාචාර්යතුමා සමග එකතු වෙලා කටයුතු කරන්න අපි ඉදිරියේදීත් බලාපොරොත්තු වෙනවා. ඇත්තටම මේ වෙලාවේ අපිට දෙන්න තියෙන හොඳම පණිවිඩය තමයි තිබෙන සාධක අනුව රුහුණේ හොයා නොගත්ත බොහෝ ගැඹුරු ඉතිහාසයක් අපේ මුතුන් මිත්තන් අතරේ තිබිලා තියෙනවා කියන එක අපිට තහවුරු වෙනවා. ඒ නිසා වෙල්ලස්සේ අතීත රුහුණේ අපේ ආදරණීය ජනතාවගෙන් ඉල්ලා සිටින තියෙන එකම කාරණාව තමයි මේ වැල්ලා තියෙන ඉතිහාසය ඔබෙත් මගෙත් මුතුන් මිත්තන්ගේ ඉතිහාසය. ඒ නිසා සියලු දෙනාම අත්වල් බැඳගෙන මේ රුහුණේ ඉතිහාසය, වෙල්ලස්සේ ඉතිහාසය හොයන්න එකතු වෙමු කියන එක තමයි අපි කාර්මිකව සියලු දෙනාගෙන්ම ඉල්ලා සිටින්නේ. හරි අපේ ස්වාමින් වහන්සේ කියන විදිහට දැන් අපිට එකින් එක කියාගෙන යන්කෝ මෙහෙන් හොයන්ගත්ත අපේ වචන වලින් කියනවා නම් මේ හරියට නිදහන මතු කරගත්තා වගේ ඇතිනේ. ඔය නිදම් මතු කරගන්න කියන අනේකම තමයි අපේ පුරාවිද්‍යාවට එන එකට හිටලා තියෙන්නේ. මේ හැබැයි ඒ නිදම් පිළිබඳවත් නිදහන කතාවන් ගොඩක් සර්ට හම්බෙන්න ඇති මේ මිටියාවතේ ඇවිදිනකොට මේ කඳුහෙල් නගිනකොට මේ මාස එකමාරකට ආසන්න කාලයක් ඔබතුමා සහ මේ සිසු පිරිස මෙහි කැවසෙනවා. අපේ වැඩසටහනටත් අදාළ වෙන විදිහට අපි හොයාගත්ත එකින් එක දිකරන් යන් මම ප්‍රශ්නකින් පටන් ගන්නම්කෝ. සර් මහා වනාන්තරයේ මැද්දේ මේ අවලෝකිතේශ්වර බෝධිසත්ව ප්‍රතිමා වගේක් හොයාගත්තනේ. මේ අපි ඒ කතාවෙන් පටන් ගමුකෝ සර්. ඒක සෑහෙන්න මාධ්‍යවල එහෙම ගියානේ. ඔව් මාධ්‍යවල ඒක ආකාර දෙකකට මේ ඉදිරිපත් කරු බව අපිට පෙරුණා. නැත්නම් අපි කලේ මොකක්ද මේ බුදුපටුංගල කියන ස්ථානය ඊටාම 1980 දශකයේ තමයි මම ඉස්සෙල්ලාම බුදුපටුංගල පිළිබඳව ලියවුණු ජපන් ජාතික කණ්ඩායමක වාර්තාව මට දකින්න හම්බුනේ මහාචාර්ය සේනක බණ්ඩාරනායක. ඒ වාර්තාව ලබාගෙන ඒක මගේ අතට දුන්නා මේක අධ්‍යයනය කරන්න රුහුණු පළාතේ ගවේෂණ කරනකොට මේක වැදගත් මූලාශ්‍රයක් කියලා. ඉතින් මම මේ වාර්තාව දැක්කේ 1980 දශකයේ අග. ඊට පස්සේ අපි ඒක දැක්ක බුදුපටුංගල මහාචාර්ය සේනක බණ්ඩාරනායක මහත්මයා ඔහුගේ කෘතියකත් මේ බුදුපටුංගල පිළිබඳ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි දැනගෙන හිටියා ඒ වගේම බුදුපටුංගල බලන්න මේ නිතරම සංචාරකයෝ එක්කගෙන යන මිනිස්සුත් මේ අවට මේ කොටියාගල පැත්තේ කොඩයානේ එහෙම ඉන්නවා. ඉතින් මේ පාර අපි මේ පළාතේ පුරාවිද්‍යාත්මක ස්ථාන ස්මාරක පිළිබඳව සොයා බලන වැඩපිළිවෙලක් කරගෙන යන අතරතුර අපි බුදුපටුංගල බලයි ස්ථානයේ දැන් තිබෙන තත්ත්වේ වාර්තා කිරීම සඳහා අපි එතනට ගියා. ඉතින් ගිහිල්ලා මේ අපේ ගමනේ අරමුණ උනේ මීට කලින් කීප පළක්ම විද්වත්තු ගවේෂකයෝ මේ ස්ථානෙට ගිහිල්ලා ඒක පිළිබඳ යම් කෙටි වාර්තා තියලා තියෙනවා. ඉතින් අපිට වුණා මේ සැරේ ගිහිල්ලා ටිකක් පුළුල් වැඩපිළිවෙලක් යටතේ මේ ස්ථානයේ විවෘත කරලා මේ ස්ථානය සංරක්ෂණය කරලා ඒක මහජනයාට පහසුවෙන් දැක බලා ගන්නට පුළුවන් වෙන විදිහට වැඩපිළිවෙලක් සකස් කරන්න තියෙන විභවතාවයි අපි අධ්‍යයනය කරන්න මහන්සි ගත්තේ. ඉතින් කොහොම හරි ඒක මේ ගමන ගැන වැරදි වාර්තා කීපයක්ම පළ වෙලා තිබුණා ජනමාධ්‍යවල. මොකද ඒක වාර්තා කරලා තිබිච්ච බොහෝ දෙනා ඒ ගමනට සහභාගී වෙච්ච නැති ඒක දැකපු නැති අය ඒ අය ඒක වාර්තා කරේ ඒකට වෙළඳ වටිනාකමක් දෙන්න වගේ කියලා මන්ට හිතෙන්නේ මේ ඒක මාකට් කරන්න හැදුවා වගේ. මේ පිළිම 3ක් සොයාගනී කියලා. ඉතින් මට නම් ඒක තේරෙන්නේ මාධ්‍යවල ඒ ප්‍රවෘත්ති හදපු අයට බුදුපටුංගල අලුත් තැනක් වගේ දැනිලා ඒක කරන්න ඇත්තේ. නමුත් අපි ඊටම පැහැදිලිවම
ඒ ඉතිහාසය දන්නවා 1980 ගණන් වල ඉඳලා මේ ස්ථානය අපේ සංචාරකයන්ගේ විද්වතුන්ගේ අවධානයට යොමු වෙලා තිබුණා. එතකොට අපි ඒක මම ඒ ස්ථානයේදී ඒ අයගේ පැමිණීම ගැන සඳහන් කළා. මේ මොකද එහෙම කරන්න අවශ්‍යයි. ඉතින් මේ මම දැක්ක සමහර තැන්වල තියනවා මේ ගවේෂණයක් කරනකොට ඒ ස්ථානයේ ඉතිහාසය හොයා බලන්න ඕනේ කියලා. හැබැයි ඒක වැඩේ තියෙන ඒවා ලියපු අයට අපි තමයි ඒක ඉගෙනුවේ විශ්වවිද්‍යාලයේ දේශනවලදී. මේ ඉතින් ඒකට කමක් නැහැ. හොඳයි ඒක මතක තියාගෙන ඉවක් කරන එක. නමුත් ඉතින් අපි ගිහිල්ලා වාර්තා කරා ස්ථානය මේ තියෙන ප්‍රතිමා තුනෙන් දෙකක හිස් බිඳලා නිදන් හාරලා විශාල විනාශ කිරීමේ පළාතෙක් කරලා. ඉතින් මම ඊට දවස් 3කට පස්සේ ආගම පුරාවිද්‍යා අධ්‍යක්ෂ ජනරල්තුමාට ඒක මතක් කළා. ඔබතුමා මේ දන්න හොඳ තැනක දැන් තත්ත්වය මේකයි කියලා. ඒ වගේම අපේ ගරුතර ස්වාමින් වහන්සේලා එල්ලාවල මේ දනන්ද නායක හාමුදුරුවෝ, ඒ වගේම අපේ පහමුණේ සුමංගල නායක හාමුදුරුවෝ, ඒ වගේ නායක ස්වාමින් වහන්සේලාටත් මම ඒක වාර්තා කරා. මේක අපි කඩිනමින්ම මෙමුද උන්වහන්සේලා පුරාවිද්‍යා උපදේශක සභාවේ වැඩ ඉන්නවා. ඉතින් උන්වහන්සේලාගේ තවදාන්නේ මම යොමු කළා මේක අපි ආරක්ෂා කරගත යුතුයි කියලා. මොකද මේක දිගින් දිගට මෙතන විනාශ කරනවා. ඒ කියන්නේ දැන් අපේ මාධ්‍යවල ගියන් පස්සේ අවධානය මෙහෙම දෙයක් තියෙනවා කියන අවධානයත් යනවා වැඩි නිසා. තව අවධානයත් වැඩි වෙනවා. ඉතින් ඒ නිසා මං හිතුනේ මේවා මුලින්ම ඔය මේ අරයා හොයාගත්තා මෙයා හොයාගත්තා කියලා කියන වෙලාවල් වලම මේවා ආරක්ෂා කරන්නයි තිබුණේ. මේ මොකද යමක් හොයාගෙන මැද කැලේ මැද අතාරලා දාලා එනකොට මේ රටේ තියෙන තත්ත්වය අපි කවුරුත් දන්නවනේ. දැන් මේ ජපන් ජාතික කණ්ඩායම ගිහිල්ලා හොයාගන්න කාලේ ඔය විනාශේ මේ පිළිම වලට වෙලා තිබුණ නැද්ද සර්? නෑ මුල්ම කාලේ ගත්ත ඡායාරූපවල ප්‍රතිමා ඉතා හොඳින් තියෙනවා. ඒ කියන්නේ 80 දශකයේ අගභාගයත් මේ 2020ත් අතර කාලය තුල තමයි ඔය විනාශය වෙලා තියෙන්නේ. මේ විනාශය වෙලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා මේ ඒක ආරක්ෂා කර ගැනීම ඒක වැදගත්. අපි මම මුල් අවස්ථාවේමත් කිව්වා බුදුරුවාගල තිබෙන බෝධිසත්ව පිළිම වගේම සමානකම් තියෙනවා. ඉතින් මේක වැදගත් වෙන්නේ තවත් ස්මාරකයක් හැටියට පමණක් නෙමෙයි. දැන් බෝධිසත්ව වන්දනය කියන එක අපේ රටට ඊටම විශේෂ දෙයක්. මහායාන බෞද්ධ මහායාන කියලා ඉතින් පොදුවේ හඳුන්වනවා. ඒක මහායාන කියන වචනේ ඇතුලේ හුඟක් ಜಾති තියෙනවා. ඒ කියන්නේ තේරවාදයට පරිබාහිර හැම එකක්ම අපි වරහණක් ඇතුලේ මහායාන කියලා තමයි හඳුනාගන්නේ. මොකද නමුත් අර ජේතවනාරාම සංස්කෘත ලිපියේ මේ සිව්නිකා කියන වචනේ තියෙනවා. අපේ නිකායන් 4ක් ගැන. අපි දැන් ත්‍රිනිකායන් ගැන කතා කරන්නේ. ඒ ත්‍රිනිකායන් කියන එක වෙන බොහොම මෑත කාලේ ඇති වෙච්ච තත්වයක් නේ. නමුත් මේ ජේතවනාරාම සංස්කෘත ලිපියේ ඒ සිව්නිකායන් ගැන සඳහන් වෙනවා. ඉතින් විද්වත්තු මේක ගැන නොඑක අදහස් කියනවා. සමහරවිට සාගලික නිකාය තියෙනවා. ධම්මරුචික ගැන මහවංශෙත් සඳහන් කරනවා. ධම්මරුචික නිකාය. මේවා අපේ මූලික තේරවාදී සම්ප්‍රදායට වඩා පරිබාහිරයි. මොකද මම ඒක ගැන කියන්න එතරම්ම ලොකු විශේෂඥයෙක් නෙමෙයි. බෞද්ධ දර්ශනය පිළිබඳ ඒකට ඕන තරම් විශේෂඥයෝ මේ රටේ ඉන්නවා. පාලි භාෂාව පිළිබඳ අතිශය විශේෂඥයෝ මේ රටේ ඉන්නවා. ඉතින් ඒ අය ඒක ගැන කතා කරන්න ඕනයි අවශ්‍ය වෙච්ච වෙලාවට. ඉතින් මේ අපි මහායාන කියන එක අපි කවුරුත් දන්න වචනයක් නිසා අපි එහෙම පාවිච්චි කරමු. මේ බෝධිසත්ව වන්දනය ඒ අදහස් සම්ප්‍රදායන් තුල තිබිච්ච නිසා. එතකොට ඒ බෝධිසත්වවරුන්ගේ ප්‍රතිමා නෙලීම හා බෝධිසත්ව වන්දනය කියන එක ලංකාවට සුවිශේෂී වෙන්නේ මේ දකුණු පළාතට. විශේෂයෙන්ම රුහුණට. අපි ගත්තොත් දැන් දෝව ඔබ දන්නවා බණ්ඩාරවැලින් පහළට එනකොට දෝවරජ මහ විහාරය අපිට හම්බ වෙනවා. ඉතින් දෝවරජ මහ විහාරයේ තිබෙනවා විශාල ප්‍රතිමාවක් නෙලලා. එතකොට ඒක අර්ධ නිමි ප්‍රතිමාවක්. මේ එතන ඉඳලා මේ මහා විශාල ප්‍රතිමා නෙලීමේ සම්ප්‍රදාය මේ රුහුණේ දිගටම ඇවිල්ලා තියෙනවා. එතකොට අපි මේ කතා කරන නියම රුහුණ මේ අපි ඉන්න මේ මොනරාගල මේ දොඹගහවෙල මේ ප්‍රදේශය පුරාණ කාලේ හැඳින්වෙන්නේ කාලායන කන්නිකාව කියලා. මේ කාලායන කන්නිකාව තමයි අත් වශයෙන්ම රුහුණේ නියම හදබිම හැටියට අපිට හඳුන්වා දෙන්න පුළුවන්කම තියෙන්නේ.
ඉතින් මේ පළාතේ දැන් මෙතන තියෙන බුදුරාගල ඒ වගේම මාලිගාවිල දඹේගොඩ තිබෙන දැවැන්ත බෝධිසත්ව ප්‍රතිමාව ওই විදිහට ඔහම ගිහිල්ලා තිස්සමහරාමයට ගියාම යටාල විහෙර භූමියේ තියෙන බෝධිසත්ව ප්‍රතිමා එහෙම ගිහිල්ලා වැලිගම කුෂ්ඨරාජගල කියලා හඳුන්වන ස්ථානයේ තිබෙන දැවැන්ත අවලෝකිතේශ්වර බෝධිසත්ව ප්‍රතිමාව දක්වාම මේ රුහුණේ සිට දකුණු වෙරළස් තීරයේ මේ බෝධිසත්ව වන්දනය ප්‍රචලිත වෙලා තිබෙනවා. එතකොට අපි මීට වසර කිහිපයකට පෙර මේ සියඹලාණ්ඩුවෙන් හැරිලා අම්පාරේ පාරේ යනකොට මට මතක හැටියට 4 වෙනි කිලෝමීටර කණුව සමීපයේ තියෙනවා පුරාණ මානාභරණ විහාරය නමින් හඳුන්වන බෞද්ධ විහාරයක්. ඒ විහාරයේ තිබු කුඩා ස්තූපයක් අපි කැණීමට ලක් කළා. මේ ස්තූපේ ධාතු ගර්භයේ තිබිලා අපට සොයා ගන්න පුළුවන් වුණා තාරා දෙවඟනගේ ප්‍රතිමාවක්. ඒක මේ කිරිගරුඬ කියලා කියන්නේ අර ස්පටිකෘත හුණුගල් වලින් සකස් කරපු ප්‍රතිමාවක්. එතකොට ධාතු ගර්භයක් තුල කාන්තා දෙවඟනගේ රූපයක් අපිට වාර්තා වෙච්ච එක්තරා දුර්ලභ අවස්ථාවක් මේ මානාභරණ විහාරේ. එතකොට මේ ඒ තාරා දේවිය තේරවාදී සම්ප්‍රදායට අයිති දෙවඟනක් නෙමෙයි. ඇයත් ඊට පරිබාහිරව තාරා දෙවඟන ගැන නොයෙකුත් නිර්වචන අර්ථ නිරූපණය කිරීම තිබෙනවා. විශේෂයෙන්ම තාරා දේවිය වන්දනාමාන කළේ තාරා දේවියගේ කුඩා ප්‍රතිමා මේ වන්දනා කිරීම මුහුදු ගමන් වල යෙදෙන නාවිකයෝ අතර තිබුණයි කියලා වාර්තා වෙනවා. දැන් අපෙන් අරංගිය තාරා දෙවඟනගේ ලස්සන පිළිමයක් මහා බ්‍රිතාන්‍යයේ කෞතුකාගාරයේ තියෙනවනේ සර්. ඔව් බ්‍රිතාන්‍ය කෞතුකාගාරයේ ප්‍රමුඛ ස්ථානයක් දීලා තියෙනවා මේ හෝටුන් ගැලරි කියලා තියෙනවා මේ ගැලරි එකක්. ඒ ගැලරි එකේ මුලින්ම තියලා තියෙන්නේ අපේ රන්නාලේපිත තාරා දෙවඟනගේ හිටි ඉරියව්වේ ඊටාම දර්ශනීය ප්‍රතිමාවක්. ඒ වගේම කණ්ඩලමේ දඹුල්ලේ කන්දේ ගුහාවකත් තාරා දේවියගේ ඊටාම සිත්කලු චිත්‍රයක් ඇඳලා තියෙනවා. ඉතින් මේවට තියෙනවා කිසියම් සමාජමය හේතු, සමාජ ආර්ථික, සමාජ දේශපාලනික. මම අර ඉස්සෙල්ලා කියාගෙන වගේ තාරා දෙවඟන වන්දනාවට පාත්‍ර කරපු එක කණ්ඩායමක් තමයි යාත්‍රිකයෝ. මොහොතේ ගමන් කරන අය. මොකද සාමාන්‍යයෙන් පෙරදිග සම්ප්‍රදායට අනුව තාරා දෙවඟන මුහුදු ගමන් යන අයගේ යාත්‍රා ආරක්ෂා කරන්නියක් හැටියට සලකනවා. ඇයට අන්වර්ථ නාමයකුත් තියෙනවා නාවිකී කියලා. තාරා කියන එකට අමතරව නාවිකී කියන අන්වර්ථ නාමයක් තියෙනවා. ඉතින් එතකොට මේ තාරා දේවියට වන්දනාමාන කරන්න ඇත්තේ විශේෂයෙන්ම අන්තර්ජාතික වශයෙන් ඉන්දිය සාගරය හරහා යාත්‍රා කරපු අය ප්‍රමුඛතාවක් දෙන්න ඇති. එතකොට මේ ওই බුදුබටුංගල ගැන කතාව ඔතනින් අපි නවත්තන එක හොඳයි. මොකද තව ගොඩක් දේවල් තියෙනවා කතා කරන්න. තව ගොඩක් දේවල් තියෙනවා කතා කරන්න. අපේ බුදුපටුංගල බෝධිසත්ව ප්‍රතිමා ගැන කතා කරන්න පුළුවන් දිගින් දිගටම. නමුත් ඒක වාර්තා කරන්න ගියාම එලිපහලිය ඇති වෙච්ච දේවල් නම් මම හිතනවා කතා කිරීම නිරර්ථකයි කිසිම අවශ්‍යතාවයක් නැහැ. හැබැයි අපි අවධාරණයෙන් කියන්න ඕන කාරණයක් තමයි මේක ඉක්මනින් ආරක්ෂා කරගන්න නම් වෙනවා සර්. ඒක අපේ මූලික පරමාර්ථය උනේත් නුවන් මේ ස්ථානෙට නැවත යාම. ඔව්. ඒකේ මූලික පරමාර්ථය උනේත් දැන් අපි දන්නවා මේ රටේ දැන් සංස්කෘතික දේපල ආරක්ෂා කර ගැනීම සඳහා යම්කිසි ක්‍රමවත් වැඩපිළිවෙලක් තිබෙනවා. අතිගරු ජනාධිපතිතුමා නැගෙනහිර පුරාවස්තු ආරක්ෂා කිරීම සම්බන්ධයෙන් කාර්යසාධන බලකායකුත් පත් කළා. ඔව් ඔබතුමත් එහි සමාජිකයෙක්. මමත් ඒකේ සමාජිකයෙක්. ඒකම ආරක්ෂක ලේකම්තුමත් ඉන්නවා. ආරක්ෂක ලේකම්තුමා තමයි මේ කාර්යසාධන බලකායේ ගරු සභාපතිතුමා හැටියට කටයුතු කරන්නේ. ඒ වගේම පුරාවිද්‍යා අධ්‍යක්ෂකවරයාල් බොහෝම බලවත් බල සම්පන්න කාර්යසාධන බලකායක්. ඉතින් ඇත්තෙම මම බුදුපටුංගල මගේ ගවේෂණය මොනරාගල දිස්ත්‍රික්කය. ඒතර බුදුපටුංගල මොනරාගල දිස්ත්‍රික්කයට අයිති වෙන්නේ නැහැ. ඒක කුමන කැලෑවේ ඇතුලේ තියෙන්නේ. ඒක මඩකලපු දිස්ත්‍රික්කය. ඒක අම්පාර දිස්ත්‍රික්කයටයි අයිති වෙන්නේ. නමුත් මම විශේෂයෙන්ම ස්ථානයේ බලන්න ගියේ මම කාර්යසාධන බලකායේ සමාජිකයෙක් හැටියට වගකීමක් තියෙනවා මේව බලලා මේව පිළිබඳ ශාස්ත්‍රයට මේ අපේ කාර්යසාධන බලකායට වාර්තාකරන්න මේ වගේ තැන් සම්බන්ධයෙන්. ඉතින් මේ පිළිම දෙකක් සැලකියුත්තර මේ විනාශ කළා. ඉතා හොඳින් ආරක්ෂා වෙලා තියෙනවා තවමත් මෛත්‍රී බෝධිසත්ව ප්‍රතිමාව. ඉතින් මේ සමහර විට මේ
මේවා මාධ්‍යවල පළ වුණාට පස්සේ ඒවටත් හානි කරන්න ඕන තරම් ඉඩකඩ තියෙනවා. ඉතින් ඒ නිසා වහාම කඩිනමින් මේක ප්‍රතිමා 3 පමණක් නෙමෙයි ඒ වටේම තියෙන සංකීර්ණයම ආරක්ෂා කිරීම අවශ්‍යයි කියන එක අවධාරණය කිරීම තමයි අපේ ගමනේ මූලික පරමාර්ථය උනේ. එහෙම නැත්නම් මේ පළවෙනි වතාවට කැලේ තියෙන පිළිම 3ක් හොයාගෙන ඒකේ ගෞරවය අපි ලබා ගන්න නෙමෙයි. ඉතින් ඇත්ත වශයෙන්ම අපිට පෙනුණා මේක අනාවරණය කරපු අය සහ ඊට පස්සේ මේ තැනට ගිය අයටත් වගකීමක් තිබුණා මේක වාර්තා කරලා මේක මොකද කැලේ හැංගිලා තියෙන දෙයක්. ඉතින් කැලේ තියෙන දේවල් විතරක් නෙමෙයි අද නගරේ තියෙන පන්සලුත් කඩනවා නිදන් හොරු. ඉතින් මේවා නියමානුකූල විදිහට වාර්තා කරලා මේවට නියම ආදරයක් තිබුණා නම් ඒවා වාර්තා කරලා ඒවට ආරක්ෂාව ලබා දීමට හඬක් නගන්න වැඩපිළිවෙලක් ඇතිකරන්න වගකීමක් තිබුණා. ඉතින් වෙනත් අය මගාරපු වගකීම් ගැන නෙමෙයි මම කතා කරන්නේ. අපි විසින් කළ යුතු වගකීම අපේ කරපිට තියෙනවා. මේ ඔය කාර්යසාධන බලකායට දාලා තියෙන්නේ. එහෙම එකක් රටේ හදලා තියෙන්නේ. ඒ කාර්යභාරය ඉදිරියට ගෙන යන්න නිසා. ඉදිරියට ගෙන යාම සඳහා ඉතින් අපේ වගකීමක් තියෙනවා. මෙතනදී වැදගත් වෙන්නේ කවුරු ඉස්සෙල්ලා හොයාගත්තද කියන එක නෙමෙයි. ඒක නියමානුකූලව ආරක්ෂා කරන එක. කළා ඒක ජාතියට ලබා දෙන එක. ඉතින් පුදුමේට කාරණේ කියන්නේ මේක හුඟක් කාලයකට කලින් හොයාගත්තා කියලා බොහෝ දෙනා අයිතිවාසිකම් ඉදිරිපත් කරාට ඒ බුදුපටුම් වලට ඇතුළු වෙන දොරටුව මේ ඇතිමලේ පැත්තෙන් ඇතුළු වෙනකොට කොඩ යන පැත්තෙන් කොඩ යන හන්දියෙන් හැරලා ගිහිල්ලා ඇතිමලෙන් ඒ ගම් වල මිනිස්සු දන්නේ නැහැ මෙහෙම එකක් තියනවාද කියලා. ඉතින් ඒ නොදැනුවත් වීම ගැනත් එක්කෝ ඒ ගමේ දන්න මිනිස්සු අනිත් අයට කියන්නත් නැතුව ඇති මේ නෑ එහෙම දෙයක් නෑ. ඒත් අවශ්‍යම මෙතනදී වෙන්නේ ටිකක් මහපාරට වෙන්න කිට්ටුවේ ඉන්න කීප දෙනෙක් 3 දෙනෙක් වගේ ඒ අය ජීවන වෘත්තියක් හැටියට එන සංචාරකයෝ එතනට එක්කගෙන යනවා කැලේ. මොකද කිලෝමීටර් 17ක් ඇවිදින්න ඕනනේ. පයින්ම යන්න ඕන. එතකොට මේක ඒගොල්ලෝ සේවයක් කරන්නේ යන්න කැමති අයව එක්කන් ගිහිල්ලා පෙන්නන එක. ඉතින් ඒක එහෙම කරාට කිලෝමීටර් 17ක් මිනිස්සු යන්නේ නැහැනේ ගමේ ඉඳලා ඕක බලන්න. ප්‍රතිමා තියනවා කියලා. ඉතින් මිනිස්සුන්ට ඒක ඒ තරම් දැනීමක් නැහැ. අනිත් එක මිනිස්සුන්ට හුඟක් වැඩ තියෙනවා තමන්ගේ ජීවිකාව සරි කරගන්න මේ ගම් වල මේවා ගැන බල කිලෝමීටර් 17ක් ඇවිදලා දවස විනාශ කරගන්න වට වැඩිය. ජීවිතේ ජීවන අරගලයෙන් ඉන්නේ. ඒවා ඡායාරූපගත කරලා ඒවා දිනපොත්වල ලියාගෙන ඉන්න මේ ගම් වල මිනිස්සුන්ට වැඩක් මේ කාලයක් නැහැ. දැන් මේ අපි ජීවන අරගලේ එක මේ ෂේඩ් එකක් යට එහෙම නැත්නම් මේ වියනක් යට නෙමෙයි ඉන්නේ. මේ මිනිස්සු මේ සල්තුන්ගෙන් මෙහෙන් ආරක්ෂා කරගෙන මේ හැබැයි ඒගොල්ලන්ට වෙලාවක් නැතුනට ඒ ජනතාව ඉතාමත් කැමති ඒව ආරක්ෂා වෙනවට. ඒව ආරක්ෂා වෙනවට ඉතාම කැමති ආඩම්බරයි. මොකද කීප දෙනෙක්ම අපිට පස්සේ කිව්වා අපි දැනගෙන හිටියේ නෑ මෙහෙම මෙච්චර වටින තැනක් තියෙනවායි කියලා. මේ මාධ්‍යවල මේක විකාශනය වුණාට පස්සේ තමයි අපි මේක දැනගත්තේ කියන එක. ඉතින් එතකොට මේ පිළිම කඩන්න ආපු අය මේක දැනගත්තේ කොහොමද කියන එක ගැන අපිට ලොකු කොකුසක් තියෙනවා. මොකද මේ ඒක කොහොමද ඒ තොරතුරු එළියට ගියේ කියන එක මෙතන මෙහෙම දෙයක් තියෙනවායි කියලා. ඉතින් ඒක අපි අහන්න ඕන මේ ස්ථානෙට කලින් ගිහිල්ලා නිස්සද්දව හිටපු අයගෙන් තමයි අහන්න ඕන මේක කොහොමද මේවා මේ විනාශ වෙන්න හේතු වුණේ ඒ තොරතුරු එළියට ගියේ කියන එක. ඉතින් ඒ හින්දා කොහොම හරි අපි දැන් උත්සාහ ගන්නවා පුරාවිද්‍යා අධ්‍යක්ෂ ජනරාල්තුමාගේ අවධානය යොමු කරලා තියෙනවා. ඒ වගේම මේක වනරක්ෂිතයක් මැද තියෙන නිසා මම හිතන්නේ කැලෑ දෙපාර්තමේන්තුව වනජීවී ඒ වගේ ආයතනවලත් සහයෝගය අවශ්‍ය වෙනවා මේක ආරක්ෂා කරගන්න ක්‍රමානුකූල තීරණයක් ගන්න. එතකොට මැනුම්පතිතුමිය සහ ඉඩම් කොමසාරිස් ජනරාල්තුමිය වගේ සියලු දෙනාගේම මැදිහත් වීමෙන් තමයි මේක අපි ආරක්ෂා කරගන්න යම් පිළිවෙලක් කරන්න වෙන්නේ. ඉතින් අපි ඒක ඉදිරියට කරගෙන යන්. ඉතින් අද මේක ප්‍රජාතන්ත්‍රවාදී සමාජවාදී ජනරජයක් නිසා ඕන කෙනෙකුට ඕන අදහසක් ප්‍රකාශ කරන්න ඉඩකඩ තියෙනවා. ඉතින් ඒක සාධාරණව තුලනාත්මකව ඉදිරිපත් කරන අදහස් ගැන අපි අවධානය යොමු කරනවා. එහෙම නැතුව කරන අදහස් නිකන් ඔය හුළඟේ පාවෙලා ගියාවි කියලා අපි ගැන වැඩි අවධානයක් නැහැ. මොන අදහස මේ ප්‍රකාශ කළත් අවසානයේදී ওই ස්ථානේ රැකෙන්න ඕනේ කියන අදහස නම් අපි අනිවාර්යෙන් මතු කරනවා. ඒක තමයි වෙන්න ඕනේ. හරි අපි විරාමයට යනවා. විරාමෙන් අනතුරුව නැවතත් Unlimited History සමග Unlimited History අපේ ජාතික කතාව
මේ හරියට කියන්නේ විශේෂයෙන්ම ගොවි කණ්ඩායම් කියන්නේ නාම්බන්නාර කියලා. මම දැනට අවුරුදු 10කට විතර ඉස්සෙල්ලා අපේ ශිෂ්‍ය කණ්ඩායම් එක්ක මෙහි ගොවි බිම් වලට ආවා. ඒ එනකොට මට ආරංචි වුණා මෙතන මේ පුරාවිද්‍යාත්මක මේ ස්ථානයක් තියෙනවා කියලා. ඊට බලනකොට තමයි මේ ශිලාලේඛනේ හම්බුනේ. මම හිතුවා මෙතනින් එහා පැත්තේ නාම්බන්නාරෙන් ඒගොඩ චෛත්‍යකුත් තිබුණා. මෙතන මම හිතුවා මොකක් හරි විශේෂ ප්‍රභූවරයෙක්ගේ හරි ප්‍රතිරාජයෙක්ගේ හරි මේකක් කියලා තමයි මම හිතන් හිටියේ. ඊට පස්සේ මේ දිනවල අපේ මහාචාර්ය රාජ් සෝමදේවයන් මේ පුරාවිද්‍යාත්මක ස්ථාන පිළිබඳව ගවේෂණය කරනවා කියලා ආරංචි හම්බෙලා මගේ හිතවත් වෛද්‍යවරයෙක් ඉන්න නදුන් ගුණතිලකක එතුමත් එක්ක සාකච්ඡා කරලා තමයි මම මේ අවස්ථාව ලබා ගත්තේ එතුමාගෙන්. එතුමාගේ සේවය නම් මේ කියලා නිම කරන්න බෑ. මොකද මේවා මේ ප්‍රදේශවල සැඟවිච්ච ගියපු ඉතිහාසය දැන් එතුමා මැදිහත් වෙලා මේවා මේ මතු කරලා දෙනවා. විශේෂයෙන්ම මේ ස්ථාන මේ වල නිදන් වස්තු තියෙනවා කියලා මිනිස්සුන්ගේ තිබුණ අර බොරු මතය දැන් මේ සෙල්ලිපිය කියවනකොට අපිට තේරුම් ගියා. මම හිතන්නේ මේ නිදන් ඇති කියලා මිනිස්සුන්ගේ අර බොරු මතය ඔස්සේ මේවා හාරපු සටහන් තමයි හැමතැනම තියෙන්නේ. දැන් මේ පුරාවිද්‍යාත්මක සෙල්ලිපිය මගින්ම තහවුරු වෙනවා මේක ආගමික ස්ථානයක් කියලා. ඒතර මේවා තුල වස්තු තැන්පත් කරලා නැති බව තමයි දැන් එතුමත් එක්ක මම දෙන්නම සාකච්ඡා කරා මේ ලිපිය පිළිබඳව. ඒ ලිපියෙන් කියවෙන්නේ මෙතන මේ ආගමික කටයුත්තක තියෙන තත්ත්වය පිළිබඳව. ඒතර දැන් මිනිස්සු තේරුම් ගන්නවා මේවා මාධ්‍ය ඔස්සේ දැනුවත් වුණාම මේ වගේ නිදන් සත්‍ය වශයෙන්ම නිදානයක් නෑ කියන කාරණා. මේ අපේ වැඩවලට ඉතාමත් උදව්පදව් වෙන වැදිකුඹුර ඉස්කෝලේ විදුහල්පතිතුමා ඉතින් එතුමාගේ මඟ පෙන්වීම ඔස්සේ එතුමාගේ ඉසව් සම්බන්ධීකරණය ඔස්සේ අපේ මහාචාර්යතුමා තවත් සෙල්ලිපියක් හොයාගත්තා. මේ ඒකනම් ඒ තියෙන භූමි ලක්ෂණ අනුව නිදන් හොරු අර වෙන කිසිවෙක් එතනට ලං වෙලා නම් තිබුණේ නැහැ. පුරාවිද්‍යාඥයෝ නම් ලං වෙලා තිබුණේ නැහැ සර්. ඔව් අත්‍යවශ්‍යම අපි මේ වෙලාවේ අවස්ථාවක් කරගන්න ඕන නුවන් අපේ මේ විදුහල්පතිතුමාට අපේ ස්තුතිය පුද කරන්න. එතුමා තමයි මේ ගමන සම්පූර්ණයෙන්ම සංවිධානය කළේ. පමණක් නෙමෙයි මේ අපේ ගවේෂණය පිළිබඳ නොයෙක් තොරතුරු ජනමාධ්‍යවල විකාශය වුණාට පස්සේ එතුමා ස්වේච්ඡාවෙන්ම කතා කරලා මෙන්න මේ වගේ තැනක් තියෙනවා කැලේ මැද්දේ මේ මම ඒ පළාතේ යම් ගොවිතැන් කටයුතු වලට සම්බන්ධ වෙලා ඉන්න කාලේ කියන්නේ අපි ශ්‍රාවකින්ට කියමු සර් තනිකර හේන්මනේ තියෙන්නේ. තනිකර ඔය හරිය මේ ඔබ අහලා ඇති මේ ඔය කැබිලිත් යනවා කියලා අපේ පිරිස් යනවා. දැන් යාල මේ සාමාන්‍ය සුපුරුදු පාරෙන් ඇවිල්ලත් කැබිලිත් යන්න පුළුවන්. හැබැයි මොණරාගලින් කැබිලිත් යනකොට යන්න තියෙන පාරේ මොණරාගල නගරේ ඉඳන් මං හිතන්නේ කිලෝමීටර් 30ක් විතර කැලේ ඇතුලේ වනජීවියෙක්ගෙන් අවසර දීලා තිනවා සින්නක්කර ඉඩනුත් තිනවා හේන් ගොවිතැන තමයි කරන්නේ. ඒ හේන් කරන්න ගියාම තමයි අපේ ඉස්කෝලේ මහත්තයාට මේ ඉසව්ව හම්බුනේ. ඔව් විදුහල්පතිතුමා ඒක දැකලා තියෙන්නේ. එතුමාගේ ඒ ගොවිපළ කිට්ටුවම පර්වතයක තමයි මේ සෙල්ලිපිය තියෙන්නේ. ඉතින් අපි එතනට ගිහිල්ලා මේ අපි ඒක පිටපත් කළා. අපේ මූලික අරමුණ එක පිටපත් කරන එක. මොකද මේ ගවේෂණයේ දිනුවන් අපි සැලකිය යුතු තරම් බරක් දීලා තියෙනවා මේ පළාතේ තියෙන පුරාණ ලේඛන විශේෂයෙන්ම සෙල්ලිපි අධ්‍යයනය කිරීම සඳහා. මොකද ඒකට හේතුව දැන් අපි මේ ඉන්නේ රුහුණේනේ. අපි අර අපේ වැඩසටහන් වල අපි කතා කරානේ මහානාග මෙහෙට ආවා. උපරාජ මහානාග. එතකොට කතරගම දසබෑ රජවරුන්ගේ පළාත නෙමෙයි අපි ඉන්නේ. මේ ඉඩම් වලත් ගැවසෙන්න ඇති ඒ අයගේ ඥාති වර්ගයා. ඉතින් මේ අපට උවමනා වුණේ මේ අය ගැන ලියවී තිබෙන කරුණු ඉතාම අඩුයිනේ වංශ කතාවල. එතකොට රුහුණේ ඉතිහාසය අධ්‍යයනය කිරීම සඳහා අපට මූලාශ්‍ර වලින් ලැබෙන්නේ ඒ තරම් ප්‍රබල පිටුවහලක් නෙමෙයි. දැන් ওই ධාතු අංශය, ඒ වගේම සහස්ස වත්තුප්පකරණය වගේ සීහල වත්තුප්පකරණය වගේ කෘති හැරුණු විට අපිට රුහුණේ ඉතිහාසය හදාරීම සඳහා රුහුණේ ජන ජීවිතය හදාරීම සඳහා අපිට ඒ තරම් ලිඛිත මූලාශ්‍ර සම්ප්‍රදායක් උදව් කරන්නේ නැහැ. දැන් මහා වංශය, චූල වංශය වගේ කෘති ගත්තත් ඒ කෘතිවල තියෙන කරුණු විශේෂයෙන්ම අනුරාධපුරය, පොළොන්නරුව වගේ ප්‍රධාන නගරවලට දේශපාලන මධ්‍යස්ථානවලට නාභිගත වෙලා තිබුණට
මේ රුහුණු ප්‍රදේශය ගැන එහෙම අපිට වෘත්තාන්තමය විස්තර හොයා ගැනීම අමාරුයි. ඒ නිසා අපිට මේකට තියෙන එක් විකල්ප මාර්ගයක් තමයි මේ ප්‍රදේශයේ තිබෙන සෙල්ලිපි අධ්‍යයනය කරන එක. ඒ සෙල්ලිපිවල කතුරුවරු, ඒ සෙල්ලිපිවල අන්තර්ගත තොරතුරු, ඒ සෙල්ලිපිවල කාල නිර්ණයන් මේ සියල්ලම අපිට රුහුණ ගැන නැවත අලුතෙන් හිතන්න දැන් අපි අලුතෙන් හිතමින් ඉන්න නිසා ඒ සිතීම තවදුරටත් අර්ථ සම්පන්න කර ගැනීම සඳහා අපිට මේ සෙල්ලිපිවල අන්තර්ගත කරුණු ඍජුවම ඉවහල් වෙන බව අපිට පේනවා. ඉතින් ඇත්තෙන්ම අපි මේ වැදි කුඹුරේ සෙල්ලිපිය අපි දකින්නතුරු දැකලා තිබුණේ මේ හේන් කොටන ගොවියෝ විතරයි. එතකොට මොකද සාමාන්‍යයෙන් ගම්මානයක ඉඳලා වැදි කුඹුර ගම්මානයේ ඉඳලා කිලෝමීටර් 14ක් පමණ කැලේ ඇතුළට යා යුතුයි. ඉතින් ඒ දැන්ට හේන් කොටන ඒ භූමිවල ට මැදි වෙච්ච විශාල ගල් පර්වත කීපයක් තියෙනවා වැදි කුඹේ ඒ හරියේ මේ ඒ තිබෙන ගල් පර්වත ආශ්‍රයෙන් පරණ බෞද්ධ විහාරයක් තිබිච්ච බවට නෂ්ටාවශේෂ තියෙනවා. තාවමත් නටබුන්නුණු කුඩා ස්තූපයක් ගල් පර්වතයක් මුදුනේ තියෙනවා. ඒකම අපි මේ දැක්ක මේ අර හතරස් ගඩොල් එහෙම යාවට තියෙනවා. එතන විශාල ආරාමයක් පමණක් නෙමෙයි. අත් වශයෙන්ම අපි මේ ශිලාලේඛන සෙල්ලිපිය තියෙන තැනට යනකොට අපි ගියේ නටබුන්නුණු වැවක් හරහා. ඒ වැව් කණ්ඩිය අදත් ඉතිරි වෙලා තියෙනවා. ඒ වැව් කණ්ඩියේ වැවේ ඇතුළෙත් පිටත් කියන දෙතනම හේන් කොටලා තියෙනවා. විශාල ප්‍රමාණයක් වළංකටු පුරාණ ඒවා දකින්න තිබුණා. ඉතින් අපිට පේනවා නුවන් මේ සෙල්ලිපිය කොටලා තියෙන්නේ පුරාණ ජනාවාසයක. ඔව් සර් මම මේ සාක්කුවේ දාගෙන ආව පොඩි කාරණයක්. ඔව්. මේ ජනිත් මේ අපිට මේ සමීප රූපයක් මේ පස්සේ හරි අරගෙන පෙන්නමු මේ පුංචි ගල් කැබැල්ලක්. මේ කැමරාවටත් පේනවා ඇති. මේ යබොර කැමලි. ඔව්. මේකේ වටිනාකම හින්දාම මම මේ සාක්කුවේ දාගෙන ආවේ සරත් එක්ක කතාවට ඇදලා මේ කම්බුනේත් ඒ සෙල්ලිපිය තියෙන හරිය. ඔව් විශාල ප්‍රමාණයක් යබොර ස්ථානයේ තියෙනවා. මේ ඒ වගේම වළංකටු විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් ඒවා එකතු කරන්නේ නැහැ. මොකද හේතුව ඒවා අපි අරගෙන ගියොත් කොහේ හරි දැම්මොත් මෙතන විතැන් වුණා වගේ වෙනවනේ. ඉතින් ඒ නිසා අපි ඒවා නිරීක්ෂණය කරලා ඒ ස්ථානයේදීම ඒවා අපි වාර්තාගත කරලා තියෙනවා. මේ සෙල්ලිපිය නම් ඊටාම වැදගත්. මේ සෙල්ලිපියේ කාලය ඒවේ අක්ෂර රූප අනුව අපිට පෙන්වලා දෙන්න පුළුවන්කමක් තියෙනවා කොයි කාලෙද කියලා. ඉතින් ඇත්තෙම ඊටාම පැහැදිලි මේ සෙල්ලිපිය කොටන්න ඇත්තේ ක්‍රිස්තු වර්ෂයෙන් දෙවන සතවර්ෂයේදී පමණ. මොකද ඒකේ තියෙන අක්ෂර ශෛලිය ලංකාවේ අනිත් පළාත්වල තියෙන ක්‍රිස්තු වර්ෂයෙන් දෙවෙනි සතවර්ෂයට කාල නිර්ණය කරලා තියෙන සෙල්ලිපි වල අක්ෂරමයි. සැලකිය යුතු තරමේ දිග ලිපියක්. පේලි 7ක් පමණ තියෙනවා. ඒ වගේම අඩි 9ක් විතර දිගට ශිලාලේඛනේ කොටලක් තියෙනවා. ඉතින් අපි පිටපත් කළා එක දවසක් විතර කාලය අපිට ගත වුණා එක කරන්න කැලේ මැද්දේ වතුර සොයා ගන්න ඕන නොඑක් දේවල් තියෙනවා. ඒ වතුර හොයාගත්තේ මේ එතන යන පුංචි ඔය හිඳිලා දැන් මේ දවස්වල ඔය වලවල් හාරලා තමයි බොණ්ඩයි ඔය සෙල්ලිපිය හොදන්නයි වතුර හොයාගත්තේ අපේ ශිෂ්‍යෝ ටික. ඔව් අපි මෙහෙමයි ඒක මෙහි තියෙන සම්ප්‍රදායක්. ඒ ගංගා වේලිලා ගිය ගංගාවල් පතුල් හාරලා වතුර ලබා ගන්නවට මේ පැත්තේ මිනිස්සු කියන්නේ පූවලවල් හරනවා කියලා. ඉතින් පූවලක් හාරලා වතුර ටිකක් ලබා ගන්න අපහසුකමක් නැහැ. ඒ වතුර හරි පිරිසිදුයි. ඊටාම පිරිසිදුයි. පූවලකින් ගන්න වතුර පෑදෙන්න ඇරියම මේ ඒ පෑදිදිය හුඟක්ම පිරිසිදුයි. ඉතින් අපි ඒක කාලය ගත කරලා සෙල්ලිපි පිටපත් කළා. ඒ පිටපත් කරන අතරතුර අපිට ඒක යම් අන්තර්ගතය පිළිබඳ යම් අදහසක් අපිට ලබා ගන්න පුළුවන් වුණා. පේන හැටියට මේ ඒ ලිපියේ එක්තරා තැනක තියෙනවා මේ අරියවස වටවි කියන වචනේ. ඉතින් අපිට බොහොම පුරුදුයි ඒක. මේ ওই කාලේ රජවරු, පාලකයෝ, ප්‍රභූවරු අරියවංශ දේශනාව සඳහා යම් ආධාර උපකාර කරලා තියෙනවා පන්සල් වලට. ඉතින් මේ අරියවස වටවි කියන්නේ වට කියන වචනේ එතනින් එන්නේ වෘතය කියන එක. කියන්නේ යාතු කර්මය එහෙම නැත්නම් වෘතය කියලා කියන්නේ දිගටම කරගෙන එන පුරුද්දකටනේ. අඛණ්ඩව කරනවා කියන එකනේ.
ඉතින් අරියවස වට කියන වචනේ අපිට පැහැදිලිව අඳුර ගන්න පුළුවන් වුණා. ඒකෙන් අපිට තේරුණා මේක දීමනාවක් සම්බන්ධයෙන් කරපු පූජාවක් කියලා. ඉතින් එතන බෞද්ධ ආරාමයක නෂ්ටාවශේෂයක් තියෙන නිසා මේ අපිට ඊටාම ස්ථිරයි මේ සෙල්ලිපියෙන් සැලකිය යුතු තොරතුරක් අපිට ලැබෙයි කියලා. නමුත් මෙහි තියෙන විශේෂයක් තියෙනවා මේ නුවන්. ඒක මේ අපි මේ වැදි කුඹුර ප්‍රදේශයෙන් හොයාගත්ත සෙල්ලිපියේ පමණක් නෙමෙයි. දැනට අපි සෙල්ලිපි 15කට ආසන්න ප්‍රමාණයක් අධ්‍යයනය කරලා තියෙනවා. ඒ සෑම සෙල්ලිපියකම අපිට දකින්න තිබිච්ච දේ තමයි දැන් මේ පමණ ප්‍රමාණයක් සෙල්ලිපි අපි අනුරාධපුරයේ ගිහිල්ලා බැලුවා නම් එහෙම ඒ සෙල්ලිපි වලින් විශේෂයෙන්ම ඔය මම කියපු කාලේ ක්‍රිස්තු වර්ෂයෙන් දෙවෙනි සතවර්ෂයේ පමණ සෙල්ලිපි 15ක් බැලුවා නම් අඩු ගානේ 14ක්වත් අපේ රජවරු කරපුවා. විශේෂයෙන්ම වහබ රජ වෙන්න පුළුවන් වසබ. එහෙම නැත්නම් ගයබහු ගමිනියාබේ කියලා සඳහන් කරනවා ගජබාහුක ගාමිනියාබේ රජතුමා. ඒ වගේ ලම්බකරණ පෙළපතේ රජවරු විසින් කරවපු සෙල්ලිපි තමයි අපිට පේන්න තියෙන්නේ. දැන් උදාහරණයකට කියනවා නම් අනුරාධපුරේ පෙරමියම් කුලම් කියන ස්ථානයේ තියෙන වසබ රජතුමාගේ ශිලාලේඛන මේ අපි වැදි කුඹුරෙන් හොයාගත්ත කෙනේ අපි අඳුරගත්ත අපි නෙමෙයි මේක සොයාගත්තේ මේ අපේ විදුහල්පතිතුමා මේ සෙල්ලිපිය හරියටම මේකේ තියෙන අක්ෂර අනුරාධපුරේ පෙරමියම් කුලම් වලින් සොයාගෙන තියෙන වසබ රජතුමාගේ සෙල්ලිපිය අක්ෂර වලට පුදුමාකාර සමානකමක් දක්වනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් අපේ උපකල්පනයක් තිබුණා ඒ වගේ බොහොම පැහැදිලිව බොහොම විභූෂිත ආකාරයට අකුරු ගලක කොටන්න නම් විශාල රාජ්‍ය අනුග්‍රහයක් ලබා දෙන්න ඕන. හොඳ සාක්ෂරතාව තිබෙන නාගරික ප්‍රජාවක් අතරේ තමයි ඒ වගේ අකුරු පරිහරණය කරන්න පුළුවන් වෙන්නේ කියලා වගේ අපේ මත අපේ ඔළුවල තිබුණා. දැන් අපි මේ කැලේ කිලෝමීටර 14ක් ගමක ඉඳලා කැලේ ඇතුළට ගිහිල්ලා මේ අපි නිරීක්ෂණය කරපු සෙල්ලිපියේ තියෙන්නේ පෙරමියම් කොළඹෙහි වසබ රජතුමා විසින් කරවන ලද සෙල්ලිපියේ තියෙන අකුරු වලට හොඳටම සමාන කරන්න පුළුවන් අකුරු. එතකොට නමුත් මේ සෙල්ලිපිය දිහා බැලුවම මේ සෙල්ලිපියේ තියෙන්නේ කතෘවරයා රජ කෙනෙක් නෙමෙයි. සාමාන්‍ය පුද්ගලයෙක් බවයි පේන්නේ. කියන්නේ දැන් සාමාන්‍යයෙන් ওই කාලේ සෙල්ලිපි ආරම්භ වෙන්නේ යහපතක් වේවා කියන ආශිර්වාදාත්මක පාඨයෙන්. ඒක ලියන්නේ සිද්ධම් කියලා. සිද්ධම් කියන්නේ යහපතක් වේවා කියන අර්ථයනේ. එතකොට සිද්ධම් කියලා ලියලා ඊට පස්සේ පටන් ගන්නෙ මහරජ වහායහ කියලා ඔහොම පටන් ගන්න. එහෙම නැත්නම් මහරජ ගාමිනිය ගයබාහුක ගාමිනියාබය ආදි වශයෙන් පටන් ගන්නෙ. නමුත් මේ ලිපියේ මේ ලිපියේ කිසිම තැනක එහෙම පාලකයෙක් පිළිබඳව සඳහන් වෙන්නේ නැහැ. නමුත් අර අනුරාධපුරේ පෙරමියම් කුලම වගේ තැනක වසබ රජතුමා වගේ ප්‍රබල රජෙක් කරපු ලිපියට හාත්පසින්ම සමානයි අක්ෂර විද්‍යාව. සාහිකේ භාෂාවත් ඒ වගේ. භාෂාවෙත් ඒ ලොකු සමානතාවක් අපිට පේන්න තියෙනවා. ඉතින් මේ විදිහට මේ සෙල්ලිපිය දිහා බැලුවාම අපිට මේ සෙල්ලිපි පමණක් නෙමෙයි වැදි කුඹුරේ සෙල්ලිපිය පමණක් නෙමෙයි රිටිගහවත්ත කියලා ස්ථානයක අපි දැවැන්ත සෙල්ලිපියක් නිරීක්ෂණය කළා. ඒ වගේම හෙළමුල්ල කියන ස්ථානයේ අපි දැවැන්ත පර්වත ලිපියක් නිරීක්ෂණය කළා. මේ සෑම ලිපියකම අපි මෙතෙක් නිරීක්ෂණය කරපු ලිපි 15ක පමණ දකින්න තියෙන විශේෂ ලක්ෂණය තමයි ඒවා දීර්ඝ ප්‍රතාපවත් ලේඛන වුණාට ඒවා ඒ කතෘත්වයේ කිසිවිටක රජෙක් විසින් හිමි කරගෙන නැහැ. ඒ කියන්නේ මේ සෙල්ලිපි කරවා තිබෙන රජවරු නෙමෙයි සාමාන්‍ය ජනතාව වෙන්න ඕන ප්‍රභූවරු වෙන්න ඕන බලවත් අය. අපි ඒවා නියමිත විදිහට අධ්‍යයනය කරලා ඉවර වෙලා ඒ පිළිබඳ ස්ථිරව අදහසකට එළඹෙන්න පුළුවන්. දැන් විශේෂයෙන්ම මේ වැඩපිළිවෙලේදී සර්ලා විශේෂ අවධානයක් යොමු කරන්නේ මේ සෙල්ලිපි කාරණේද අපි මේකන කතා කර හිටියෙත් දැන් ඇත්තටම සාමාන්‍ය අපේ හිතවතුන්ට මේ සෙල්ලිපියක් කොහොමද කියෝගන්න ඒවා පිටපත් කරගන්න කියලා ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. දැන් අපේ YouTube වැඩසටහන නරඹන අයට නම් අපි දැන් මේ ඒ සෙල්ලිපියක කොහොමද ඒ තාක්ෂණික කටයුත්ත සිද්ධ වෙන්නේ කියලා පෙන්නනවා. ඒකම අපේ පරේෂණ සාහිකාව ඔබතුමාගේ අපේ අනු මේ අපිට කියලා දෙයි කොහොමද මේ සෙල්ලිපියක් පිටපත් කරගන්න කියන කාරණේ අපි විනාඩි කිහිපයක් අරන් ඒක අහලා ඉමු අපේ ශ්‍රාවක ජනතාවගේ දැනුවත්භාවය සඳහා. අපි මේ කරන්නේ සෙල්ලිපියක් පිටපත් කරනකොට මේ තුන්වෙනි පියවර
මීට ඉස්සරලා අපි මේක දැන් අවුරුදු 10 ගාණක් විතර මේ තියෙන වැස්සට අවුවට නිරාවරණය වෙලා දියසෙවල් හැදිලා හම්බෙන අවස්ථාව වෙනකොට මේ අකුරු ඔක්කොම වැහිලා වගේ තියෙන්නේ. ඉතින් අපි ඊට ඉස්සරලා කරන්නේ මේක හොඳට සුද්ධ පවිත්‍ර කරගන්න ඕන. වතුර සෝදලා අපි බ්‍රෂ් කරලා සෝදාගෙන පිරිසුදු කරගන්නවා. ඊට පස්සේ අපි මේ ඩිමයි පේපර් කියලා කියන අපි මේ පාවිච්චි කරන කොළවලට ඒ ඩිමයි පේපර් තෙත් කරලා අපි මේක සම්පූර්ණ වැහෙන්න දාලා පල්ප් එක විදිහට බ්‍රෂ් එකෙන් තලා ගන්නවා. ඒ තලාගෙන ඉවර වෙලා ඒක මදව්වේ වගේ වේලෙන් නැරලා සාමාන්‍ය හොඳටම මේක වියලි තත්ත්වෙත් නැතුව තෙත් තත්ත්වෙත් නැති අතරමැදි තත්ත්වයකදී අපි මේ රෝනියෝයින් කියන මේ තින්ත වර්ගය භාවිතා කරලා මේක අපි ස්ටැම්ප් එක හිටෙන්න විදිහට ටච් කරලා මේ පිටපත ලබා ගන්න. පුස්කොළ කළු මදින එක මීට වඩා වෙනස්. ඇත්තට මේකෙදී අපි පාවිච්චි කරන්නේ තෙල් වර්ගයක්. නමුත් මේකෙදී කරන්නේ මේකේ ඩෙප්ත් එකට මේ ඩිමයි පේපර් ගැඹුර එක නොවදින විදිහට මතු පිටින් තියෙන කොලේ තමයි ඉන්ක් කරන්නේ. එතකොට අපිට මේකේ තියෙන මේ අක්ෂරය හොඳට පැහැදිලිව සමහර අකුරු අපිට හම්බෙනවා ගොඩක් ගැඹුරට මේ හාරපු ඒවා. එහෙමත් නැත්නම් සමහර තැන් තියෙනවා ගල කැඩිලා මේ ගල ඩැමේජ් වෙච්ච ඒවා. ඒදී අපිට සිද්ධ වෙනවා වැඩිපුර කොළ ප්‍රමාණයක් යොදා ගන්න. මේ එහෙම මේ වගේ තැනකදී අපි කොළ 2ක් 3ක් වගේ භාවිතා කරලා අපිට මේ පිටපත ලබා ගන්න පුළුවන්. මේක ඇත්තටම මේ පිටපත් කිරීමේදී වැඩිපුර නිතරම වයර් බ්‍රෂ් එක වගේ භාවිතා කරලා කපන්න ගත්තොත් මේ ගලට හානියක් වෙන්න පුළුවන්. මොකද කුඩු ගලක් වගේ තිබුණොත්. ඒ නිසා තමයි අපි ඇත්තට මේ වගේ පිටපතක් අරගෙන මේක මේ ප්‍රකාශයටපත් කරන්නේ. මොකද අපි කියවීමට අමතරව තවත් කෙනෙකුට අවස්ථාව ලැබෙනවා මේක නැවත මේ පිටපතම පාවිච්චි කරලා කියවන්න. එතකොට මේක නැවත බ්‍රෂ් කරලා ආය නැවත මේ වගේ පිටපතක් ලබා ගන්නට උවමනාවක් වෙන්නේ නැහැ. විශේෂයෙන් දැන් ඔය මේ සෙල්ලිපි කාරණෙත් එක්ක දැන් ලොකු උනන්දුවක් මේ ප්‍රදේශයේ අපි අපේ අන්ලිමිටඩ් හිස්ටරි වැඩසටහනෙන් කිව්ව කාරණෙත් එක්ක අපේ පාසල් දරුවන් මේ ප්‍රදේශයේ ඉන්න ගුරුවරුන් මේ විශාල උනන්දුවකින් මේ වැඩත් එක්ක සම්බන්ධ වෙන්න මේ උත්සාහ කරන්නේ. දැන් අපි දැක්ක අපේ ගිය වැඩසටහනේ අපි පුංචි දුවෙක් අපේ වැඩසටහන අහලා ඉවරලා මේ සෙල්ලිපියක් හොයාගෙන අපි ගමන් කරපු ප්‍රදේශයට අපිත් එක්ක ආවා. ඉතින් ඒකම අපි ගිය වතාවෙත් අපි පුංචි වැඩපිළිවෙලක් ගැන සඳහන් කළා. මම මේකත් මතක් කරන් යන්නම් සර්. අපි අන්ලිමිටඩ් හිස්ටරි වැඩසටහන් මාලාව net fm විසින් විශේෂයෙන් ඔබෙන් ඉල්ලීම් ලැබෙමින් පවතිනවා. දේශීය වගේම විදේශීය අපේ හිතවතුන්ගෙනුත් මහාචාර්යතුමාගේ දේශන පිළිබඳව. ඉතින් පාසල් වලින් විශාල ප්‍රමාණයක් අපිටත් මහාචාර්යතුමාටත් යොමු වෙමින් ඉන්නවා. අපි අර සාම්ප්‍රදායික පාසලේ ශාලාවකට ශිෂ්‍යෝ රැස් කළා කරන දේශනයකට එහා ගිහිල්ලා අපි වැඩපිළිවෙලක් ආරම්භ කරන්න යනවා. ඉතිහාසය උගන්වන ගුරුවරුන්ට මහාචාර්යතුමාලවා දේශන කිරීමේ වැඩපිළිවෙලක්. ඉතින් ඔබ ඉතිහාසය උගන්නන ගුරුවරයෙක් වෙන්නත් පුළුවන්, නොවෙන්නත් පුළුවන්, විදුහල්පතිවරයෙක් වෙන්න පුළුවන්, අධ්‍යාපන අධ්‍යක්ෂක කෙනෙක් වෙන්න පුළුවන්, ඔබ අම්මා තාත්තා කෙනෙක් වෙන්න පුළුවන් මේ ඉතිහාසය ගැන උනන්දු වෙන. ඉතින් ඉතිහාසයේ ගුරුවරුන් ඔබේ අධ්‍යාපන කොට්ටාශය දිස්ත්‍රික්කය තුල බලමුළු ගන්වන්න ඔබ අපිට කරන ආරාධනා පරිදි අපි ඉදිරි මාසවල අඩුම ගානේ මාසෙට එක පාරක් දෙක පාරක් හරි ඔබේ පාසලට ඇවිල්ලා ඒ වැඩ කටයුත්ත කරන්න සූදානම්. ඉතින් අපේ YouTube වැඩසටහන නරඹන උදවියට අපේ description එකේ අපිට ඒ ඊමේල් හරහා අපිව සම්බන්ධ කරගන්න ආකාරය පිළිබඳව, දුරකථන හරහා සම්බන්ධ කරගන්න ආකාරය පිළිබඳව දේවල් පළ වෙනවා. නැත්නම් අනිත් ශ්‍රාවකයන්ට අපිට ලියන්න පුළුවන් net fm තැපැල් පෙට්ටිය 2045 කොළඹ. මතක ඇතුව අන්ලිමිටඩ් හිස්ටරි කියලා සටහන් කරන්න. අන්ලිමිටඩ් හිස්ටරි net fm තැපැල් පෙට්ටිය 2045 කොළඹ කියන ලිපිනයට. එහෙමත් නැත්නම් අපේ කාර්යාලය දුරකථනය 0112 5070 0112 5070. ඉතින් ඔබේ ආරාධනා පරිදි අපි ඒ කටයුතු කරගෙන යනවා. දැන් මේ දැන්ටත් මේ ප්‍රදේශයේ ජනතාව විශාල උනන්දුවකින් කටයුතු කරගෙන යනවා. සර් මේ දැන් අපිට මේ ඊළඟ විරාමයට යන විනාඩි කිහිපයයි තියෙන්නේ. ඒකම දැන් අද 21 වෙනිදානේ සර්, මේ 21 වෙනි සඳුදා ලබන 28 වෙනිදා විතර වෙනකන් තමයි සර්ලා මෙහෙ ඉන්නේ. ඉතින් ඒ කාලය ඇතුළත කාට හරි සර්ලත් එක්ක සම්බන්ධ වෙනවා නම් මේ කටයුතු වලට සම්බන්ධ වෙන්න කාලය තියෙනව නේද සර්? ඔව්, දැනටමත් ආරාධනා කරලා තියෙනවා අපිට මේ පළාතේ තිබෙන පාසල් කීපයකින්ම උසස් පෙළ සහ සාමාන්‍ය පෙළ දරුවන්ට දේශන කීපයක් පවත්වන්නයි කියලා. අපි ඊටාම කරුණාවෙන් ඒක බාර අරගෙන තියෙනවා. ඉතින් අපි ඒක දැනුවත් කරනවා. ඒ වගේම ලොකු
උනන්දුවක් ඇති වෙලා තියෙනවා. ඉතින් මේ අපි අර නිදර්ශනයක් හැටියට කියනවා හෙළමුල්ලේ අපිට එතන තිබිච්ච සෙල්ලිපිය අධ්‍යයනය කරන වෙලාවේ අපිට ඒ සෙල්ලිපිය එතන තියෙන ස්ථානයට ගමන් කිරීම සඳහා අපට උදව් කළේ ඒ පළාතේ උක්වගාව කරන මේ හේංගොවි තැන් කරන මහත්තුරු කීප දෙනෙක් ගැමියෝ. ඉතින් අපි ඒ සෙල්ලිපිය පිටපත් කරන අවස්ථාවේ මේ සෙල්ලිපිය අධ්‍යයනය කරන අවස්ථාවේ එතනට මහත්තුරු ආවා. ඇවිල්ලා ඉතින් ඒගොල්ලෝ කිව්වේ අනේ මහත්තයා අපිට මේක කියලා දෙන්න මොකද්ද මේකේ තියෙන්නේ කියලා. ඉතින් අපි ඒක නිසා වෙන්නත් ඕනේ නේද? ඒ කියන්නේ විශ්වවිද්‍යාල ශිෂ්‍යයන්ට අර සොක්‍රටිස් වට කරගෙන මේ උගන්නන කාරණයට වඩා මේ අහිංසක විතකාගෙන හේනක් කොටාගෙන ඉන්න ගැමියෝ ඇවිල්ලා අපේ රටේ ඉන්න ප්‍රවීණ පුරාවිද්‍යා මහාචාර්යවරයෙක්ගෙන් අනේ සර් අපිට මේ අපේ මීට අවුරුදු 10කට 1500කට කලින් අපේම මිනිස්සු ලියපු දේවල් කියලා දෙන්න කියනවා. ඉතින් කොච්චර හොඳද සර්? නෑ මම මේක නුවන් මම කියන්න යන්නේත් ඒකයි. ඒ කියන්නේ මේ රටේ මේ තියෙන පුරාවිද්‍යාත්මක ස්මාරක අපිට රජයකට නිලධාරී මඩුල්ලකට මේක කරගෙන යන්න තරම් පහසු නෑ. ඒ කියන්නේ ඒ තරම් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒ නිලධාරීන්ට විද්‍යාඥයින්ට දෙපා ආයතන වලට පුළුවන් ඒවා ආරක්ෂා කර ගැනීම සඳහා උපදෙස් ලබා දෙන්න. එතකොට සහ යම්කිසි විදිහකට ඒක අතරමැදි වෙලා ඒ ක්‍රියාව කරන්න. නමුත් ඒක කරලා ඉවරලා අතෑරියට පස්සේ ඒවා නැවතත් කැලෑවලනේ හුදකලා වෙන්නේ. නෑ සර්ලත් ලබන සමුදායනට මෙහෙන් යනවනේ. අපි යනවනේ. එතකොට එහෙමනම් වඩා ප්‍රායෝගික දේ තමයි උරුමය පවරා දීම. උරුමය පවරා දෙන්නේ කාටද? ඒ උරුමය අයිති අයට. මේ ගමේ දැන් අපි හෙළමුල්ලේ සෙල්ලිපිය අධ්‍යයනය කරන්න ගිය වෙලාවේ ඒ සෙල්ලිපිය තියෙන්නේ මේ අපි කීප දෙනෙක්ගෙන් ඇහුවා මේ කොහෙද මේ සෙල්ලිපියක් තියනව නේද අකුරු කොටපු ගලක් තියෙනවා සෙල්ලිපි කියන වචනේත් මිනිස්සු සමහරට තේරෙන්නේ නැහැ අකුරු කොටපු ගලක් තියනවද කියලා ඇහුවාම ඉතින් කියලා ඌ මහත්තයා තියනවා අර සුද්ද මාමාගේ හේනේ තමයි ඒක තියෙන්නේ ඉතින් ඒක තමයි මේ ගැමි ව්‍යවහාරයේ ගැමි හඬ ඉතින් ඊට පස්සේ එපා දුවගෙන ගිහිල්ලා ඒ සුද්ද මාමා කියන මහත්මයාට එන්න කියලා ඉතින් මේ මහත්මයා උක්කපමින් හිටියේ ඒ වෙලාවේ ඉතින් දුවගෙන ඇවිල්ලා ඉතින් අපි කිව්වා අපි කරදරයක් කරනවාද නෑ මහත්තයා එන්න අපි පෙන්නන්න මගේ හේනේ තමයි ඔක තියෙන්නේ කියලා බොහොම පරිස්සමෙන් එන්න මේ තුවක්කු බඳිනවා කදම් බඳිනවා පරිස්සමෙන් එන්න කියලා අපට උපදෙසුත් දීලා මේ එකගෙන ගියා ගිහිල්ලා ඉතින් අපිට ඒකට උදව් කළා කියා එයා පැහැදිලි කරලා දුන්නා මෙතන මෙහෙමයි මීට කලින් කීප දෙනෙක්ම ආවා මේ ගල උඩ ගිනි ගැහුවා මේ මෙතන යට නිදානයක් තියෙනවා කියලා කිව්වා මේ ආදී වශයෙන් ඉතින් මම මහත්මයා කිව්වා ඉතින් අපි මේවට ගෑවෙන්න කැමති නෑ මහත්තයා පොලිසිය ගානේ රස්තිය දුවෙන්න බෑනේ අපි ඉතින් මගහැරලා ඉන්නවා මේ අපි දන්නේ නෑනේ මේ ලොකු වාහන වලින් එන්නේ එතකොට මේ උරුමය ගැන කතා කරන අර කොළඹ නගරේ ඉන්න අය තමයි මේ මට පේන්නේ මේ එන්නේ මේ ඉතින් මේ කොහොම හරි අපි හෙළමුල්ලේදී මේක අධ්‍යයනය කරලා හවස් වරුවේ සියලුම ගොවියෝ ආවිල්ලා අපෙන් ඉල්ලා හිටියම මේක කියලා දෙන්නේ කියලා මේ අපි ඇයිට කියලා දුන්නා. ඉතින් ඒ අය බොහොම මවිතයටපත් වෙලා ඒගොල්ලොම කියනවා මෙව්වා අපේ ළමයින්ට කියලා දෙන්න වටින්නේ. ඒගොල්ලෝනේ මෙව්වා බලා ගන්න ඕනේ ඉස්සරහට. මේ කියලා ඉතින් ඒ ලිපිය කියවුවම එක්තරා තැනක පැහැදිලිවම තියෙනවා ඒ ගමක නමක්. බොහෝ විට ඒ ගමේ පරණ නම වෙන්න ඇති. ඉතින් ඒ ගම කිව්වම ඒ මිනිසුන්ගේ ඇස්වල තිබිච්ච දීප්තිය මේ ඔය මේවා පිළිබඳ පත්‍රිකා ඉදිරිපත් කරන විද්වතුන්ගේ ඇස්වලට එන්නේ නැහැ කවදාකවත් මම දැකලා නැහැ. ඒ කියන්නේ ඒ ආවේශය තමන්ගේ කම අනේ අපේ එතකොට මම මේ නමක් මෙහෙම තියනවා කොහම ඇහුවේ මහත්තයා මේක කොච්චර පරණද කියලා. ඉතින් අපි අක්ෂර විද්‍යානුකූලව අපිට දල අදහසක් ගන්න පුළුවන් මේක ක්‍රිස්තු වර්ෂ දෙවෙනි සතවර්ෂය කියලා. ඉතින් එච්චර ක්‍රිස්තු වර්ෂ කිව්වට එයාට තේරෙන්නේ නැහැ මේක අවුරුදු 1800ක් විතර පරණයි කිව්වහම ඒ අයගේ මුහුණේ තිබිච්ච විස්මයාර්ථය හා ඒ තිබිච්ච ආඩම්බරය ඒක අපිට මේ පොතකින් හොයලා විස්තර කරලා මේ විද්වත් මේ ලිපියක් ලියන්න බෑ ඒක. ඉතින් ඒ නිසා මට පේන දේ නුවන් මේ මිනිසුන්ගේ මේ රටේ පුරවැසියන්ගේ උරුමය මේ තියෙන්නේ. එතකොට විද්වත්තු හැටියට අපිත් නීතිමය වශයෙන් නීතිය ක්‍රියාත්මක කරන ආයතනත් ඒ අයගේ උරුමය ආරක්ෂා කර දීම සඳහා අපට උපදේශනයක් අතරමැදවීමක් අපට කරන්න පුළුවන්. ඒවා ඔක්කොම කරලා ඉවරුණාට පස්සේ අපි විසින් කළ යුත්තේ මේ උරුමය ඔවුන්ට පවරා දීම. ඔවුන්ගේ ප්‍රවේණිය. ඉතින් ඒ නිසා තේමා පාඨයක් අපි හදාගත යුතුයි කියලා මට හිතෙනවා.
උරුමය පවරා දීම කියන එක. එතකොට මොකද ඒ අය මේව ගැන දන්නේ නැහැ. ඒ අය දන්නේ නැහැ. දන්නවනම් දන්නේ නගරයෙන් ආපු මුදල් පස්සේ දුවන මිනිස්සු විසින් අරගෙන ආපු කසල අදහස් තමයි දන්නේ. මේ වාස්සේ රත්තරන් තැඹිලිවලු තියෙනවා. මේ වාස්සේ රත්තරන් ඇඳන් තියෙනවා කියලා මේවා විනාශකරන්න මේ දරන අදහස් තමයි ඒගොල්ලෝ අරන් ඇවිල්ලා නගරයෙන් මේ ගමට දාලා යන්නේ. අසරණ මිනිස්සුන්ට තමන්ගේ උරුමයක් නැති වෙලා හිරේ විලංගුවේ වැටිලා කරදරයටපත් වෙන. ඒ නිසා මම හිතනවා අපි මේ කරන වැඩවලත් අවසාන අරමුණ වෙන්නේ මේ රටේ පොදු මහජනයා කියලා කියන්නේ මේ ගම් වල ඉන්න මේවා අයිති මේ මිනිස්සුන්ට මේ උරුමය පවරා දීම. හරි අපි විරාමයට යනවා. විරාමයෙන් අනතුරුවත් අපි අන්ලිමිටඩ් හිස්ටරි වැඩසටහන සමග අද අපි වැඩසටහන ගෙන එන්නේ මොණරාගල ප්‍රදේශයේ මේ අපේ පුරාවිද්‍යා ගවේෂණ කටයුත්තත් එක්ක. එහෙමනම් අපි විරාමයෙන් අනතුරුව හමු වෙමු. Unlimited History අපේ ජාතික කතාව. අපි විරාමයෙන් අනතුරුව පොඩි බෙලමල් කෝප්පයක් පොල් කට්ටකින් හම්බුණා. මේ ඒකත් රස විඳින ගමන් මේ පැලේ මොණරාගල අපි විශේෂයෙන්ම පුරාවිද්‍යා සමීක්ෂණයත් එක්ක එකතුලා මහාචාර්ය රාජ් සෝමදේවයන්ගේ අද වැඩසටහන ගෙන එන්නේ. ඉතින් මේ ගහක් උඩ පැලක තමයි අපි ඉන්නේ. අපි කලිනුත් කිව්වා වගේ අපි මේ මොහොතේ අපේ වැඩසටහන ඊළඟ කාණ්ඩය ආරම්භ කරන්න ඉස්සෙල්ලා දැන් මේ වෙල්ලස්ස හඬේ මේ ඊටමත් මේ කටයුතු වලට උර දීලා කර දීලා වැඩ කරපු වෛද්‍යවරයෙක් ඉන්නවනේ අපේ නඳුන් දොස්තර මහත්මයා. ඉතින් එතුමාටත් පුංචි අදහසක් තියෙනවා මේ වැඩපිළිවෙලට ඇයි එකතු වුණේ කියන කාරණේට අපි විනාඩි කිහිපයක් අරන් එතුමාගේ කටහඬට කන් දීලා ඉමු. අපි වෙලසේ හඬ සංවිධානයේ විදිහට අපි කල්පනා කරා සහ අපේ තිබ්බ චින්තනයක් තිබුණා අපි අභිමානවත් ජාතියක් සහ වර්තමානයේ ඉන්න තත්ත්වයක් එක්ක අපිට මොකක් හරි කියන්නේ අපිට ටර්නින් පොයින්ට් එකක් මිස් වෙලා තියෙනවා. අපේ ඉතිහාසයෙන් මේ ඓතිහාසික වෙල්ලස්සට සහ ඊට කලින් කියන්නේ රුහුණ කියන්නේ සිංහලයේ තොටිල්ල විදිහට අපි සලකනවා. ඉතින් ඒ අපිට අහිමි වෙලා ගිය ඒ උරුමේ ඇත්තතරතුරු අපි සොයාගන්න අපි තීරණය කරනවා මේ මහාචාර්ය රාජ් සෝමදේව මහතා සමග වෙල්ලස්සේ ඉතිහාසය සොයාගෙන මේ පුරාවිද්‍යා ගවේෂණය ආරම්භ කරනවා. ඉතින් දැනටත් අපි දවස් 25ක් 26ක් විතර එක දිගට ප්‍රොෆෙසර්ත් එක්ක අපි එක දිගට කරගෙන යනවා වැඩ කටයුතු. ඒ ලැබෙන තොරතුරු සහ යම් සාධක ඔස්සේ අපේ මුල් තර්කය අපේ මුල් සංකල්පය ටිකින් ටික යථාවත් වෙනවා කියලා විශ්වාසයක් අපිට තියෙනවා. අපි හරිම උද්‍යෝගයෙන් සහ උද්දාමයෙන් ඉතුරු කටයුතුත් කරගෙන යනවා. දැනටමත් සෑහෙන අපිට තොරතුරු ලැබෙමින් පවතිනවා මේ සම්බන්ධව. ඒ කියන්නේ අපිවත් නොදකපු අසා නැති ස්ථාන සම්බන්ධ සෑහෙන අපිට තොරතුරු ලැබෙනවා. ඉතින් අපි ඉල්ලා සිටිනවා ඔය අපේ මේ මොණරාගල දිස්ත්‍රික්කයේ සියලුම ජනතාවගෙන් ඔබ ඒ කියන්නේ මේ දැනුවත් තැන් තියෙනවා නම් අපේ ඉතිහාසයේ පුරාවිද්‍යාත්මක සාධක තියෙන තැන් අපිව දැනුවත් කරන්න. පුරාවිද්‍යාව කියන්නේ අපේ මට දැනෙන හැටියට අපේ මිනිස්සුන්ගේ අතීතය. ඉතින් ඒ උරුමය ලබා දෙන්න ඕන මහ ජනතාවට. අපි නැවතත් සාකච්ඡාවට පිවිසෙමු. විශේෂයෙන් මේ වෙල්ලස්සේ හඬ මේ සංවිධානය තමයි මේ සඳහා බරපැන දරමින් සර්වත් සම්බන්ධීකරණය කරමින් මේ කටයුත්තට දායක වෙන්නේ. මේ මිනිස්සුන්ගේ දාඩිය ශ්‍රමය යොදවලා නැස මේ තමන්ගේ උරුමය සොයා යන්න මහාචාර්යතුමාවත් සම්බන්ධ කරගෙන මේ කටයුත්ත ඒක අපි මේ විනාඩි කීපයක් අරන් අද මේ මොණරාගල ඉඳන් කරන අවසන් වැඩසටහන හින්දා අපි ඒ ගැනත් පොඩ්ඩක් කියමු කියලා මට හිතෙනවා සර්. ඔව් ඇත්ත වශයෙන්ම මේ වෙල්ලස්සේ ඉන්න ප්‍රභූවරු ඒ වගේම වෘත්තිකයෝ ස්වච්ඡාවෙම සංවිධානවල ගරුතර ස්වාමින් වහන්සේලා ඒ අය සංවිධානය වෙලා තමයි මේ ඒගොල්ලෝ සංවිධානයක් පිහිටුවාගෙන තියෙනවා වෙල්ලස්සේ හඬ කියලා. ඉතින් ආයේගේ මූලික අරමුණ වෙලා තියෙන්නේ මුල් අවස්ථාවේදී නම් ඒගොල්ලෝ කිව්වේ මේ වෙල්ලස්සේ කැරැල්ලක් ඇති වුණා. ඒ කැරැල්ලට සහභාගී වෙච්ච අපේ ප්‍රාදේශීය ප්‍රභූවරු ගණනාවක් ඉන්නවා. ඒ අය හිටපු තැන් ඒ අය හැසිරිච්ච තැන් ගැන
අපිට ඓතිහාසිකව වාර්තා කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. සමහර අය දැන් විශේෂයෙන්ම කොහු කුඹුරේ රටේ රාළ වගේ ප්‍රභූවරු ජීවත් වෙච්ච තැන් ඒ නිවාස පවා අද තියෙනවා. සමහර ප්‍රතිසංස්කරණ වලට ලක් වෙලා. නමුත් ඒවා තාමත් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මේවා ආරක්ෂා කරගන්න ඕන. ඒ වගේම මේ 18 කැරැල්ල මේ ඒ විමුක්ති අරගලයක් ඒ අරගලය පිළිබඳ මතකය අපේ ඊළඟ પરම්පරාවට ලබා දිය යුතුයි. ඒ දේශවාත්සල්‍ය, ජාත්‍ය අනුරාගය වගේ දේවල් අපි අපේ ඉදිරි પરම්පරාවට ඇති කරන්න උවමනායි. මොකද අපි දැන් මේ පසු කරමින් ඉන්නේ ඊටාම සංකීර්ණ තාක්ෂණික යුගයක්. ඉතින් මේකෙදී මේ යුගයේ තියෙන සමාජ දේශපාලනික ආර්ථික ගනුදෙනු වලදී හුඟක් වෙලාවට ඒවා හරිම යාන්ත්‍රිකයි. ඒ වගේම මුදල් කේන්ද්‍ර කරගෙන අපේක්ෂාවන් හරිම පාරිභෝගිකවාදී අරමුණුත් එක්කයි මේ සමාජය යන්නේ ඉදිරියට. ඒ යන ගමනේදී මේ ඉතිහාසය, ප්‍රවේණීය උරුමය, ඒ දීර්ඝවීර සම්පන්න ගති ලක්ෂණ මේ අපේ ඉදිරි પરම්පරාවට විශේෂයෙන්ම අපේ දරුවන්ට අහිමි වෙලා යන්න අවස්ථාවක් මේ ඇති වෙලා තියෙනවා. ඒ හින්දා අපි මේක ගැන ක්‍රමවත් වැඩපිළිවෙලකට ගිහිල්ලා මේවා වාර්තා කරලා ඒවා කරමු කියලා. ඉතින් අත වශයෙන්ම මේ අවස්ථාවේදී මම තමයි ඒ අයට කිව්වේ හොඳයි. එපමණක් නෙමෙයි මේ ඌව වෙල්ලස්ස කියන වචනය අපිට මේ 19 වෙනි සතවර්ෂයේදී භාවිතයට ආවත් මේ ප්‍රදේශ අවුරුදු දහස් ගණනක් තිස්සේ පැවතිච්ච ප්‍රදේශ. ඒ කාලෙත් මේ කොටස කාලායන කන්නිකාව කියලා ඇඳින්නෙව්වේ. මෙතනින් උඩ කඳුකරය හුවාච කන්නිකා කියන නමින් ඇඳුනේ. අතන හුවාච කන්නිකා කියන වචනයෙන් තමයි අද ඌව කියන වචනේ අපි හදාගෙන තියෙන්නේ. එතකොට ඒ නිසා මේකට ඊටම ගැඹුරු ඉතිහාසයක් තියෙනවා. ඒ නිසා අපි මේ වෙල්ලස්ස හඬ කියන සංවිධානයෙන් අපි මේ රටේ තියෙන සමස්ත මේ ප්‍රදේශයේ තිබෙන සමස්ත ඓතිහාසික ප්‍රවේණිය පිළිබඳව යම්කිසි අධ්‍යයනයක් කරමු කියලා යෝජනා කළේ. ඊට පස්සේ ඒ අය තමයි ඒක බොහොම ඉහළින් පිළි අරගෙන මේ ශාස්ත්‍ර වැඩ කටයුත්ත කරගෙන යන්න අපට අවශ්‍ය කරන යටිතල පහසුකම් සකස් කරලා තියෙන. ඉතින් මේකෙදී නුවන් කියන්න ඕන මේ විශ්වවිද්‍යාල පශ්චාත් උපාධි මට්ටමේ ශිෂ්‍යයෝ කීප දෙනෙක්ම මේකට සහභාගී වෙනවා. එක් අවස්ථාවක 17 දෙනෙක් හිටියා මේ කණ්ඩායමේ. ඒ සියලු දෙනාම ස්වේච්ඡාවෙන් තමයි මේ කටයුතු වලට සහභාගී වෙලා ඒගොල්ලන්ගේ අතේ වියදමෙන් ඇවිල්ලා සමහරවල් නිවාඩු දාගෙන ඒගොල්ලන්ගේ විවිධ රැකියා කරන අයත් ඉන්නවා. ඒගොල්ලෝ හැකිතරම් තමන්ගේ නිවාඩු පාවිච්චි කරලා නිවාඩු අරගෙන ඒගොල්ලන්ගේ ගමන් ගාස්තු ඒගොල්ලොම දරාගෙන මෙතනට ආවම අපිට සංවිධානය ඒගොල්ලන්ගේ නවාතැන් පහසුකම් හා ආහාර පාන සඳහා උදව් කරනවා, ප්‍රවාහනය සඳහා. මේ ඉතින් එහෙම අපි මේක කරගෙන යනවා. ඉතින් හැම කෙනාටම තියෙන්නේ බොහෝම සද්භාවයෙන් මේ කටයුත්ත කරන එක. මොකද වෙලාවක් කලාවක් නැහැ. දැන් ඊයේ අපි එනකොට ඔබ දන්නවා මේ රාත්‍රී 8 විතර වුණා අපි නවතැන් වලට එනකොට. ඉතින් එහෙම වෙලාවක් කලාවක් බලන්නේ නැතුව නියමිත වේලාවට අපි ඊයේ ආහාර ගත්තේ. දවල් ආහාරය හවස 4:00මාරත් පහුවෙලා. එතකොට ඒක තමයි සාමාන්‍යයෙන් ශාස්ත්‍රයේ මම ඒක කිව්වේ මා වෙන මොකටවත් නෙමෙයි. මේ අපි වැඩ කරනකොට අපිට සහයෝගය දෙන හැම කෙනෙක්ම ඒ තමන්ගේ ආහාර තමන්ගේ සුව පහසුකම් ගැන නොතකා මේ රාජකාරියට එළඹිලා තියෙනවා ස්වේච්ඡා පදනමෙන්. ඉතින් ස්වේච්ඡා පදනමෙන් කරන්න වෙනවා. මොකද ඒ අයට ගෙවන්න අපි කාටවත් සල්ලි නැති නිසා, මුදල් නැති නිසා. ඉතින් අපි ඒගොල්ලන්ගේ කැපවීම අගය කරන්න ඕන. ඒ වගේම වෙල්ලස්සේ හඬ සංවිධානයත් මේ පුරා විද්‍යා දෙපාර්තමේන්තුව කරගෙන යන වැඩවලට, සමහර විට මධ්‍යම සංස්කෘතික අරමුදල කරගෙන යන වැඩවලට අමතර වශයෙන් ඒ අයටත් සහයෝගයක් හැටියට මේ වැඩ කටයුත්ත ක්‍රියාත්මක කරලා තියෙන එක ගැන අපි ඒකේ පුරෝගාමීන්ට අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ. ඔව්, මේ විශේෂයෙන් මතක් කරන්න ඕනේ සර්, වෙල්ලස්සේ හඬේ ඉන්න ප්‍රභූවරුන් සහ සාමාන්‍ය ජනතාව තමයි මේ කටයුත්තට දායකත්වය ලබා දුන්නේ. හැබැයි මේ ඔවුන් මේ සිටුවරුන් නෙමෙයි. සමහර රජයේ රස්සා කරන වෛද්‍යවරුන්, ඒ වගේ සමහරලාවට මේ විදුහල්පතිවරුන්, ගුරුවරුන් වගේ උදවිය. ඒගොල්ලෝ දානපතියෝ නෙමෙයි. නෑ, ඒගොල්ලෝ දානපතියෝ නෙමෙයි. දැන් ඔබට මතක ඇති අපි වැදි කුඹුරේ ගිය වෙලාවේ ඒ වැදි කුඹුරට යන්න ගමේ ඉඳලා මං කිව්වා ඉස්සෙල්ලා කිලෝමීටර් 14ක් යනවන කැලේ සාමාන්‍ය වාහනයක යන්න බෑ. ඉතින් ඒකට අර මේ සකස් කරපු අර සෆාරි ජීප්ස් කියන ඒවා ඒ වගේ එකක් පාවිච්චි කරන්න ඕනේ. අපි ඒ වගේ එක තමයි ගියේ. ඉතින් ඒ ගමන ගිහිල්ලා ඇවිල්ලා
අපි හවස 6:00 විතර වුණානේ එළියට එනකොට 7 විතර වුණා. මම විදුහල්පතිතුමාගෙන් ඇහුවා දැන් මේ විදුහල්පතිතුමා කොහොමද දැන් මේකට කොහොමද ගෙවීම් කරන්නේ කීයක්ද මට අහලා කියන්න කියලා. එතකොට විදුහල්පතිතුමා කිව්වා නෑ ඒක ගැන කලබල වෙන්න එපා. ඒවා ඔක්කොම මම ඒ VIP හැදන් දරන්නේ. ඒක මම කරන්නම් කියලා විදුහල්පතිතුමා ඒක බාරගත්තා. ඉතින් දැන් මේ වැඩ කරන ශෛලිය ගැන මේ අනිත් අයටත් ආදර්ශයක් වෙන්න මේ අපේ වැදිකුඹුර විද්‍යාලයේ විදුහල්පතිතුමා ඉතින් ඒක තමයි ඒ ප්‍රවේණිය ගැන තියෙන කැක්කුම හැඟීම. එතකොට ඒක අපිට මේ පහසුකම සලසලා දුන්නා. අපි ඉතින් විශේෂඥ සේවාව ලබා දුන්නා. ඒ අයට සෙල්ලිපිය අධ්‍යයනය කරන්න, ඡායාරූපගත කරන්න ඒ නොඑක් දේවල් වලට. ඉතින් මේ විදිහටයි මේ වැඩේ කරගෙන යන්නේ. මම හිතනවා ඒක හරිම මේ සාධනීයයි දිගුකාලීනව ඒක අපිට කරන්න පුළුවන් දෙයක් කියලා. සහ එහෙම දුක් මහන්සියෙන් හම්බ කරන දේවල් මේ වගේ රටේ හෙළයන්ගේ උරුමය සොයා යන්න මේ වියදම් කරනකොට ඒවට උදව්පදව් කරන විශේෂඥ සහාය දෙන්න සර්ලා එතකොට පශ්චාත් උපාධි ආයතන මේ සිසුන්ටත් ඒක හරි හෘදයාංගම බවක් දැනෙනවනේ සර්. තාම හෘදයාංගම භාවයක් තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට නිතරම හිතන්නේ මේ අපි වෙනුවෙන් මේවා කරනවා. ඉතින් අපි මේ කරන වැඩ කටයුත්ත හරියට නිවැරදිව කරන්න ඕනේ කියලා. ඉතින් ඒ නිසා මේ රටට අවශ්‍ය වෙන්නේ යමෙක් කරන වැඩක් විවේචනය කර සිටීම නෙමෙයි. අපි කවුරුත් මේකට සහභාගී වෙලා අපේ දායකත්වය දක්වලා ඒ කරන එක. දැන් අපි වැදිකුඹුරේ ගිය ගමන ගැන කොළඹට වෙලා අදහස් ප්‍රකාශ කරන අයද වඩා වැදගත් වෙන්නේ ඒ ගමනට උදව් උපකාර කරපු අර විදුහල්පතිතුමාගේ සත්භාවයද වැදගත් වෙන්නේ කියන එක අපි ඥානවන්තව කල්පනා කරලා බලන්න එපා. ඒ නිසා සියලු මේකේ කිසිම බාධාවක් නැහැ. ඕන කෙනෙකුට ඇවිල්ලා මේ මහජනයා වෙනුවෙන් වැඩ කිරීමයි අවශ්‍ය වෙන්නේ. මේ රට වෙනුවෙන් වැඩ කිරීමයි අවශ්‍ය වෙන්නේ. එහෙම නැතුව අපි වෙන අරමුණු වෙත යොමු වෙලා අපි නිකන් මේ අර එකට කියනවා ඉංග්‍රීසියෙන් නම් වෝකල් ප්‍රොෆට්ස්ලා කියලා. කියන්නේ වාග් වක්තෘවරුන් වගේ ඉන්නේ නැතුව මේ ඇවිල්ලා එළියට බහලා වැඩ කරන්න අවශ්‍යයිනේ. යුද්ධය ගැන කාමරයකට වෙලා කතා කර ඉන්න බෑනේ. යුද්ධයට සහභාගී වෙන්න එපා. ඉතින් ඒ වගේ වැඩක් මේක. ඉතින් ඒ නිසා අපි සියලු දෙනාම එකට එක්කහුව වෙලා ওই තියෙන අදහස් සමතලා කරගෙන ඇවිල්ලා අත්වැල් බැඳගෙන මේ රටේ මේ හේන් කොටන මිනිස්සු වෙනුවෙන් දුක් විඳින මිනිස්සු වෙනුවෙන් ඒගොල්ලන්ගේ උරුමය උන්ට පවරා දීමේ ව්‍යාපාරයට සත්භාවයෙන් දායක වෙලා හරි දැන් අපේ රටවල් වල විදේශ රටවල් වල ජීවත් වෙන අපේ සහෝදර ශ්‍රී ලාංකික ජනතාව අපිට පේනවනේ නුවන් ඔබටත් එවනවා මේ ඊමේල් පණිවිඩ මේ අගය කරනවා සහභාගී වෙන්නේ කොහොමද කියලා අහනවා. හරි ඉතින් මේ ආයත ඇමරිකාවේ ස්කැන්ඩිනේවියානු රටවල් වල නවසීලන්තේ මේ දැන් පොඩ්ඩක් කරේ නවසීලන්තෙන් ආවා. නවසීලන්තේ ජිම් කියලා මහත්මයෙක් කිව්වා ඊමේල් එකේ. මහත්මයා මේ මටත් එකක් ඇවිල්ලා තිබුණා. ඉතින් මේ රටවල් වල ඉන්න අය මේව දිහා බලාගෙන ඉන්නවා. හරිම ආදරෙන්, කරුණාවෙන්, දයාර්ධ භාවයකින් මේව දිහා බලාගෙන ඉන්නවා. ඉතින් ඒ අයට කරන්න පුළුවන් උදව් කරනවා. ඉතින් එච්චර දුර බැහැර ඉන්න අයත් අපිට එකට එක්කහුව වෙනවා නම් ඇයි අපි ළඟම වටේ ඉන්න අයට එක්කහුව වෙන්න බැරි? ඉතින් ඒ නිසා මේ වැඩ කරන්න ඕන. මෙතන මේ අපිට අවශ්‍ය වෙන්නේ පුද්ගල භාවය, ආයතන භාවය ඒ සීමාවල් නෙමෙයි. අපට අවශ්‍ය වෙන්නේ මේ මහජනයා වෙනුවෙන් වැඩ කරන්න. මොකද ওই විශේෂඥ භාව ලබා ගන්න වියදම් කරේ මේ මහජනයා. සබන් කැටේට ගෙවන බදු මුදල, ගිනි පෙට්ටියට ගෙවන බදු මුදල, ඒ බදු මුදලෙන් තමයි ওই විශේෂඥයෝ බිහි කරලා තියෙන්නේ. ඒ නිසා මේ විශේෂඥ භාවය අපි යොදවන්න ඕන ඒ අපිට වියදම් කරපු මිනිස්සු වෙනුවෙන්. ඉතින් ඒ නිසා ඒක සත්භාවයෙන් සහ අවංකව කැපවීමෙන් කළ යුතු දෙයක්. අපි කවදාකවත් මේ මිනිස්සුන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ආපහු දෙයක් අපිට මොකද කියලා ඒ වෙනකොටත් ඒගොල්ලෝ අපි වෙනුවෙන් ගෙවලා ඉවරයි. දැන් අපිව මේ තත්ත්වෙට ගේන්නේ. මේ තත්ත්වෙට ගේන්න. ඒ නිසා අපි විසින් ඒගොල්ලන්ට ගෙවිය යුතු කොටසයි තියෙන්නේ. ඉතින් ඒක ධෛර්ය සම්පන්නව එළියට ඇවිල්ලා මේ කරන්න අවශ්‍යයි. ඒ නිසා මම හිතනවා වෙල්ලස්සහඬ සංවිධානය ඒකට අවශ්‍ය කරන රාමුවක් හදලා තියෙනවා. අපි ඒ රාමුවට ඇවිල්ලා මම හිතන්නේ නුවන් ලංකාවේ පළවෙනි වතාවටයි මේ වගේ ආකෘතියක් ක්‍රියාත්මක වෙන්නේ. ඒ කියන්නේ මහජනයා විසින් නඩත්තු කරන විශේෂඥ පිරිසක් ඇවිල්ලා මේ ඒගොල්ලෝ නැත්තම් ඇත්ත නිසා දැන් වෙනදාට වෙන්නේ කොහේ හරි රටකින් එන ප්‍රොජෙක්ට් එකක්. නැත්තම් මධ්‍යම සංස්කෘතික අරමුදල හරි සංස්කෘතික ත්‍රිකෝණේ හරි නැත්තම් විශ්වවිද්‍යාලේ මොනවා හරි ආපු ප්‍රතිපාදනයකින් කරන දෙයක් හරිනේ. මේක එහෙම නෙවෙයිනේ. මේ ප්‍රදේශයේම ජනතාව තමන් හරි හම්බු කරන දේවල් වියදම් කරලා තමන්ගේ උරුමය සොයා යන්න විශේෂඥ සහාය ලබා ගන්නවා. ඔව් දැන් ඔබ දන්නවනේ අපිට ආහාර පාන කොහොමද සපයන්නේ කියලා. ඔව් සලාක දාහනයක් වගේ. සලාක දාන ක්‍රමයටනේ අපිට ආහාර සපයන්නේ. ඒ සලාකයනේ අපිට කැම ටික දෙන්නේ. එතකොට මේක එක්තරා මේ හොඳ ආකෘතියක් අපිට මහජනයා විසින්ම මේ ව්‍යාපෘති කරගෙන යාමට අවශ්‍ය කරන මේ
උදව් උපකාර ලබා දීම. ඉතින් මම හිතනවා මේක ආදර්ශමත් හැම මේ මිනිස්සුන්ට බෑ විශේෂඥයෝ නඩත්තු කරන්න. ඒ කියන්නේ දැන් මම අපේ විශේෂඥ කණ්ඩායම ඇවිල්ලා මොණරාගල තානායමේ නැවතුණා නම් තානායම් බිල ගෙවන්න බෑ මේ ගමේ මිනිස්සුන්ට. පන්සලේ නැවතිච්ච ඉන්න හොඳයි. පන්සලේ ධර්මශාලාවේ නැවතර වෙච්ච හින්දා හෝ ගෙදරක ඔය දායකයෙක්ගේ කාමරයක කාලය ගත කරන හින්දා විනෝදයෙන් ඒක කරගෙන යන්න පුළුවන්. ඒ නිසා මං හිතනවා මේක සාධනීය ආකෘතියක්. අපිට ඉදිරියට මේ වැඩ කටයුතු කරගෙන යන්න විශාල ප්‍රමාණයක් සෙල්ලිපි මේ ප්‍රදේශයේ තියෙනවා. විශාල ප්‍රමාණයක් නටබුන්නුණු බෞද්ධ ස්මාරක මේ ප්‍රදේශවල තියෙනවා. ඒවා එක පැත්තකින් ඓතිහාසික වශයෙන් අපට ඉතිහාසය ඉගෙන ගැනීමට අලුත් අදහස් මතු කර ගැනීමට උදව් කරන දේවල්. ඉතින් අපි හෙමින් මේ කාලය අරගෙන පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව අපේ අධ්‍යක්ෂ ජනරාල්තුමා බොහොම ලොකු සහයෝගයක් අපට ලබා දෙනවා. මේ ඒ වගේම මේ පළාතේ ඉන්න දිසාපතිතුමා, ඒ වගේම පොලිස් මේ ඉහළ නිලධාරීවරු, ඒ හැම කෙනෙක්ම ඉතාම කාරුණික විදිහට අපිට සලකනවා. ඒ සියලු දෙනාගේම සහයෝගයත් අරගෙන ඉතින් මම මේ වැඩසටහනට සහභාගී වෙන නිසා නෙමෙයි කියන්නේ. නමුත් net FM ආයතනයත් මේ වගේ මහජන සහභාගීත්වයක් ලබාගෙන ඒ මහජනයා ඉන්න තැනට ඇවිල්ලා මේ වගේ වැඩසටහනක් කිරීම තුළින් ඒ මාධ්‍ය සංස්කෘතිය පිළිබඳ විශ්වාසයක් ජනනය වෙනවා ජනතාව අතරේ. ඉතින් ඒකත් අපි අගය කරන්න ඕන. ඉතින් සෑම මාධ්‍යයක්ම ජනතාව වෙතට ඇවිල්ලා මේ ඔවුන් වෙනුවෙන් කටයුතු කිරීම ඊටම වැදගත් කියන එකත් මේ වෙලාවේ අපි මතක් කරන්න ඕන. අපිට ප්‍රතිඵල පේනවා ඒක ගැන. මේ මොකද මාධ්‍ය තමයි මේ පණිවිඩය සමාජයට ගෙනියන්න තියෙන ප්‍රධාන වාහකය. අපිට පේනවා මේ මහජනයා තුළට කොච්චර ගමන් කරලා තියෙනවද කියන එක. ඇත්තෙම නුවන් මේක සමහර විට අපි ආඩම්බර වෙන්නත් ඕන. මේ කඩවල් වලට එහෙම ගියාම හදිස්සියෙන් මොන හරි ගන්න වාහනේ නතර කළා මේ මහත්තයා එන්න කොහොමද අපි අහනවා net FM වැඩසටහන කියලා මේ කුඩා කඩවල් වල ඉන්න අයත් කියනවා. ඉතින් ඒක මේ සමාජයේ දේහය පුරාම ගමන් කරන්න දැන් පටන් ගන්නවා. ඒක අපි ආයතනයක් පුද්ගලයෙක් හැටියට නෙමෙයි රටේ ඉතිහාසය අහන්න මිනිස්සු ඉස්සර අපි මුවන් පැලස්ස අහන්න වගේ සූදානමින් ඉන්නවා කියන එක අහන්න ලැබුණම සඳු 17මාරට ඒක හරිම සන්තෝෂයට කාරණයක්. මේ සර් එකම දැන් අපි වැඩසටහනේ අන්තිම හරියට ඇවිල්ලා තියෙන්නේ මොණරාගල ප්‍රදේශයේ පිළිබඳව මේ අපි මේ මොණරාගලට ඇවිල්ලා මේ ආදනං ගහක පැලක තල්ලතු සෙවිලි කරපු පුවක් පටි ගහපු පැල් කොටයක ඉඳගෙන ගහක් උඩ ඉඳන් මේ අපි උස්තනක ඉඳන් කතා බහ කරමින් ඉන්නේ. අපි වැඩසටහන හමාර කරන්නත් එක්ක දැන් බොහෝ දෙනෙක් අපි විටින් විට මේ සර්ගේ සොයා ගැනීම පිළිබඳව මෙහි සෙල්ලිපි ආදී දේවල් පිළිබඳව එකම පුරාණ බෞද්ධ පිළිම සොයාගත්තක පිළිබඳව කතා කරා. මේ අවසාන විනාඩි 10 තවත් එහෙම දැන් අපි දන්නවා පුස දේව යෝධයාගේ දියණිය පූජා කරපු ගල්ලෙන පිළිබඳව අපි පහුගිය වැඩසටහනක් කතා කළා. තව ඒ සර්ගේ හදවතට දැනෙච්ච හැම එකක්ම එකින් එකට විශේෂයි. හැබැයි විශේෂ කොට මේ මොහොතේ මතක් කරන්න තියෙන තව සොයා ගැනීමක් තියෙනවා සර්. මේ සොයා ගැනීම කියන වචනේ පාවිච්චි කරන්න දැන් ටිකක් අපි ඔය සොයාගත්ත කට්ටිය ගොඩක් ඉන්නවනේ. ගොඩක් ඉන්න නිසා කොලම්බස්ලා ගොඩක් ඉන්නවා බලනකොට. අපි ඒක ගැන ඒ වචනේ පාවිච්චි නොකර අපි කියමු මේ දැන් ওই සීතාගල්ල කියලා ආරණ්‍යයක් හැටියට දැනට පාවිච්චි වෙන තැනකට අපි ගියා පහුගිය සතියේ. මේ ඉතින් එතන නිරීක්ෂණය කරනකොට අපිට දකින්න තිබිච්ච දේ තමයි මේ අපටම ආවේනික වෙච්ච බෞද්ධ ආරාමක ශෛලියක් වර්ධනය වෙමින් තිබුණයි කියන එක මේ රටේ විශේෂයෙන්ම මට පේන එක රුහුණෙන් තමයි ආරම්භ වෙන්න ඇත්තේ කියලා මහාචාර්ය සේනක බණ්ඩාරනායක එතුමාගේ සිංහලීස් මොනාස්ටික් ආකිටෙක්චර් කියන උපාධි නිබන්ධයේ එතුමාගේ ආචාර්ය උපාධි නිබන්ධයේ හඳුන්වලා දීලා තියෙනවා ඕගැනික් මොනාස්ට්‍රීස් කියලා මේ වර්ගයක්. ඒ කියන්නේ ආපතිත ආරාම කියලා අපි ඒක සඳහන් කරේ. ඒ කියන්නේ මේ රටේම ඇති වෙච්ච හෙළ සම්ප්‍රදායේ වාස්තු විද්‍යාත්මක ආකෘතියක් ගැන කතා කරලා තියෙනවා. මේක දිගින් දිගටම අධ්‍යයනය කළ යුතු දෙයක්. ඒකේ තියෙන නිදර්ශන අපිට මේ ප්‍රදේශයේ දකින්න තිබුණා. මේ වැඩසටහන මේ කතා කර යන අතරේ මට මතක් වුණේ අර මං කලින් කියපු එකක් නිවැරදි කරන්න ඕන. මේ මට මතක හැටියට බුදුපටුංගල ජපන් මේ විද්වතුන් කරපු ඒ සංග්‍රහයේ කෘතිය මගේ අතට මහාචාර්ය සේනක බණ්ඩාරනායක ලබා දුන්නේ 1994 හෝ 95 වර්ෂයේ යම්කිසි දවසක කියන එකයි මට මතක. එතුමා දීපු ඒ පොත අද පුරාවිද්‍යා පශ්චාත් උපාධි ආයතනයේ පුස්තකාලයේ අපි තැන්පත් කරලා තියෙනවා. ඉතින් ඒ සියලුම පැරණි වාර්තා අරම ඔක්කොමත්
පාවිච්චි කරලා අපි මූලිකත්වය දෙනවා අපේ ඇහෙම්ම බලලා අපිම ළඟට ගිහිල්ලා මේක හොයලා බලන. ওই සීතාගල ආරණ්‍ය මරගල කන්ද පාමුල තියෙන ආරණ්‍යයක්. එතන විශේෂයි. ඒ වගේම මයුරගිරිය කියලා හඳුන්වන පන්සලක් තියෙනවා මේක. මයුරගිරි කියන එකනේ මොනරාගල කියලා කියන්නේ. එතකොට මයුරගිරි පන්සලෙත් අපිට අපි අර අපේ මේ History Unlimited වැඩසටහනේ කතා කරගෙන ආපු කඳුකර සම්ප්‍රදාය පිළිබඳව මේ කඳු වලින් පල්ලෙහාට බැහැලා මහබින්තැන්න ජනවාස කරපු මිනිසුන්ගේ සම්ප්‍රදායට ආйти ලක්ෂණ අපිට මයුරගිරියේ දකින්න තිබෙනවා. ඒක මීට කලින් කවුරුත් ඒ අදහස් ඉදිරිපත් කළා නැහැ. අපිට ඒක ඇහිම්ම දැකලා ඉදිරිපත් කරන්න පුළුවන් වුණා. ඒ වගේම මෙහි තියෙනවා කදාල විහෙර කියලා හඳුන්වන විශාල ආරාමික සංකීර්ණයක්. මම හිතනවා ඒක ඊටාම ආදර්ශමත් බෞද්ධ විහාර ආකෘතියක් බවට පත් වෙයි. අපිට ඒක පරීක්ෂා කරලා සංරක්ෂණය කරලා කරන්න පුළුවන් නම් ඒක විශාල මුදලක් වැය වෙන වැඩක්. නමුත් මං හිතන්නේ මේ රටේ මිනිස්යන් වෙනුවෙන් මේ රටේ මහජනතාව වෙනුවෙන් අපි ඒ වගේ ආරාම ප්‍රතිසංස්කරණය කරන්න හීනයක් හෝ අපි දැකිය යුතුයි. මොකද හීනනේ අවශ්‍යනේ සත්‍ය සැබෑ යථාර්ථයන් බවට පත් වෙන්නේ. ඉතින් මම නම් ඒ ස්ථානෙට ගිය වෙලාවේ මට හිතුනේ අපි මේ කදාල වෙහෙර ප්‍රතිසංස්කරණය කරන්න පුළුවන් නම් ඊටම අගෙයි කියලා. මොකද අපිට එතකොට පුළුවන් වෙයි අපේ ඉතිහාසයේ වැඩි ප්‍රසිද්ධියක් නොලැබුණු රුහුණේ ඉතිහාසය මනවින් තේරුම් අරගෙන මේ ඒ ඉතිහාසය නිවැරදිව හෙළිදරව් කරන්න අපි ඊළඟ වැඩසටහනේ ඉඳලා ඒ අපි මේ සමීක්ෂණයෙන් ගත්ත තොරතුරුත් සමගම අපි මෙතෙක් දවස් කතා කරගෙන ආපු ඉතිහාස වෘත්තාන්තේ ඉදිරියට අරගෙන යමු. දැන් සර් හරිම උනන්දු සබ්ජෙක්ට් එකක් විෂයක් නෙමේ. දැන් සෙල්ලිපි එහෙමනම් උපරිම අවුරුදු 1500ක් 2000ක් කියලා කියමුකෝ. හැබැයි ප්‍රාග් ඓතිහාසික මානවයා පිළිබඳව සර් හරි කැමැත්තෙන් කතා බහ කරන කෙනෙක්නේ. දැන් මේ පර්යේෂණ කටයුතු වලදී ඒවැ මොන හරි තොරතුරු නිකන් සර්ගේ හැය ගැටුණාද? නෑ ඒක තාම පැහැදිලි. ගල් අපි නිරීක්ෂණය කරපු ගල් ගුහාවල ඒ ප්‍රාග් ඓතිහාසික මිනිස්යන් ගැවසුණු බවට ප්‍රාමාණික සාක්ෂි මතු පිටම අපිට දකින්න ලැබෙනවා. නමුත් ඇත්තෙන්ම අපේ රටේ මේ බහුතර සමාජය අපි බැලුවොත් එහෙම බහුතර සමාජය උනන්දු වෙන්නේ ඒ කියන්නේ මහජනයා කියන කොටස උනන්දු වෙන්නේ අපේ ඓතිහාසික යුගය පිළිබඳව දැනගන්න. ප්‍රාග් මානවයට වැඩිය. ප්‍රාග් ඓතිහාසික යුගයට වැඩි. මොකද ඒගොල්ලන්ගේ හිතේ තියෙන එක ගල් යුගය කියලා. අනිත් එක අපි ඔළුවට අර 2500 කෑල්ලකුත් කවුද දාලා තියෙනවනේ සර්. ඔව් එහෙම ඒ ප්‍රධාන ඉතිහාස ධාරාව හරහා එහෙම එකක් අපිට ප්‍රවේශ වෙලා තියෙනවා. ඉතින් මිනිස්සු කැමති දැන් ලෝකේ තියෙනවානේ මහජන පුරාවිද්‍යාව කියලා පබ්ලික් ආකියොලොජි කියලා එකක්. ඉතින් මේ මහජන පුරාවිද්‍යාවේදී හුඟක් වෙලාවට මහජනයා රුචි කරන තේමාවන් සම්බන්ධයෙන් උනන්දු වීමත් ඒ කටයුතු වලට මහජනයා සහභාගී කර ගැනීමත් කියන එක ගැනනේ අවධානය යොමු වෙන්නේ. ඉතින් අපේ මහජනයා නිතරම අහන්නේ රජවරු ගැන, රහතන් වහන්සේලා ගැන, ඒ වගේ දේවල් තමයි මේ මහජනයා අහන්නේ. ඉතින් ඒ නිසා අපි මේ සමීක්ෂණයේදී ඒ ප්‍රාග් ඓතිහාසික ස්ථාන වගේ දේවල් හම්බුණා. මේ ගැන අපි අපේ දිනපොත්වල අපි සටහන් පොත්වල සටහන් කරලා තියෙනවා. මේ නමුත් අපේ මූලික අවධානය යොමු වෙන්නේ මේ මහජනයා වැඩියෙන් කැමති මේ රුහුණේ ඉතිහාසය දැනගන්න. ඉතින් අපි රුහුණේ ඉතිහාසය මේ යම්කිසි සම්පූර්ණ ආකාරයකට පත් කරන්නේ කොහොමද කියන එක ගැනයි අපි මේ ගවේෂණ කටයුත්තේදී වඩා උනන්දු වෙන්නේ. හරි එහෙමනම් අද අපි මොනරාගල සිට මොනරාගල ප්‍රදේශයේ ඌව වෙල්ලස් හඬ සංවිධානයේ විශේෂ ආරාධනයේ පරිදි මහාචාර්යතුමා සහ එතුමාගේ සිසු පිරිස මේ ප්‍රදේශයේ ඇවිල්ලා මාස එකමාරකට අධික කාලයක් මේ ප්‍රදේශයේ ගවසමින් විශාල පුරාවිද්‍යා සමීක්ෂණයක් නියැලුණා. ඉතින් අපිත් වෙල්ලස්සේ හඬ ආරාධනය පරිදි මේ මොනරාගල ප්‍රදේශයට පැමිණලා වැඩසටහන් දෙකක් ඔබ වෙනුවෙන් ගෙනාවා. ඉදිරියේදීත් මේ ප්‍රදේශයෙන් මතුවෙච්ච දේවල් පිළිබඳව අපේ වැඩසටහන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි නැවතත් ඔබට මතක් කරනවා අපි ඉතිහාස විශේෂයෙන් ගුරුවරුන්ට පාසල් ගුරුවරුන්ට ඉතිහාස දේශන මාලාවක් සූදානම් කරමින් ඉන්නවා. ඉතින් ඒ පිළිබඳව තොරතුරු ඔබට අපෙන් විමසන්න පුළුවන් අපේ කාර්යාලයට කතා කරලා අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ පළවෙනි ඊමේල් ලිපිනයන් ඔස්සේ. මේ අපි අද වැඩසටහන මම යලිත් මතක් කරන්නම් හේනක
ගහක් මත වෘක්ෂයක් මත තියෙන පැල් කොටයක හරි අපූර්ව තැනක ඉඳන් මේ වැඩසටහන ගෙනාවේ. අපි ලබන සතියේත් සුපුරුදු ලෙසම අපේ net fm මැදිරියේ සිට අපි unlimited history වැඩසටහනෙන් හම්බෙමු. ඔබ හැම කෙනාටම එහෙනම් ආයුබෝවන් කියලා ප්‍රාර්ථනා කරනවා. හැම කෙනාම අපේ රටේ හෙළවුරුමේ සොයා යන දෙයට දායක වෙන්න කියන පුංචි ඉල්ලීමත් සමගම මේ වෙලාවේ විශේෂයෙන් මතක් කරන්න ඕන පිරිසක් ඉන්නවා සර්. අපේ රංගන ජනිත් එක්කම අපේ උපුල් ඇතුළු අපිත් එක්ක ආපු net කණ්ඩායමත් මම මේ වෙලාවේ බොහොම ස්තුතිපූර්වකව මතක් කරනවා. මේ බෙලිමල් පොල් කට්ට බලාගෙන ඉන්නවා ඉතුරු ටික අපි බොනකම්. හරි. ලබන සතියේ හම්බෙමු ආයෙත් unlimited history තුලින්.